හරි ළමයි අපි ඉලක්කම් දෙවෙනි ටියුට් එකනේ නෑ පළවෙනි ටියුට් එකේ අපි කතා කරා ඉලක්කම් කියන්නේ මොනවද ඉලක්කම් වර්ග කීයක් කොරියාවේ පාවිච්චි කරනවද එතකොට කොහොමද අපි ඒවා පාවිච්චි කරන්නේ මොන වගේ අවස්ථාවලද කියලා අපි පළවෙනි වීඩියෝ එකෙන් කතා කරා. එතකොට ඒකෙදි මම ඔයාලට පළවෙනි වීඩියෝ එකේදී කිව්වේ චීනි ඉලක්කම් ගැන. එතකොට චීනි ඉලක්කම් වලින් අභ්‍යාස ටිකක් දුන්නා ඔයගොල්ලන්ට කරන් ඉන්න කියලා. එතකොට ළමයි දැන් දෙවෙනි වීඩියෝ එක යන්නේ. එතකොට දෙවෙනි වීඩියෝ එකේදී මම සාකච්ඡා කරනවා මොනවද චීනි ඉලක්කම් වලින් ඔයගොල්ලන්ට දුන්න අභ්‍යාස හෝම්වර්ක් ටික ඔයගොල්ලෝ කළාද නැද්ද කියලා හරි වැරදි ටික පරීක්ෂා කරගන්න තමයි දැන් හදන්නේ. රයිට් අපි ඉගෙන ගත්තා 1 ඉඳලා 10 වෙනකන් ඉලක්කම් ටිකයි ඊට පස්සේ 10 ඊගාවට 100 ඒ වගේම 1000 ඒ වගේම 10000 ඔය ඉලක්කම් ටික පුළුවන් නම් ඔයගොල්ලන්ට ඇති වෙනකම්ම ඉලක්කම් ලිවීමේ හැකියාව තියෙනවා කියලා මම ඔයගොල්ලන්ට කිව්වා. රයිට් අපි දැන් එකින් එක බලමු මොනවාද අපි ලියපු ඉලක්කම් ටික කියලා. එතකොට ඔයාලට දුන්න අභ්‍යාස ටික. පළවෙනිම එක තමයි ළමයි 125. රයිට් බලමු 125 කොහොමද ලියන්නේ කියලා. 125 කොහොමද ලියන්නේ? ඉස්සල්ලාම කරන්න ඕන මේක ඇතුලේ බලන්න ඕන 100 කැලි කීයක් තියෙනවද කියලා. එතකොට මේව අපි විහිදුවා ලියාගමුකෝ නිකන් උදාහරණයක් 100ට එකතු කරගන්නවා. අන්න 2 ගුණ කිරීම 10 එකතු කිරීම 5. ඔහොමනේ තියෙන්නේ. 100යි දෙවරක් 10 20යි 120යි එකට 5ක් එකතු කරාට පස්සේ 5යි. ඔහොමනේ තියෙන්නේ. එහෙනම් ළමයි බලන්න 100ට කියන්නේ පෙක් කියලා, 2ට කියනවා ඊ, 10ට කියනවා ෂිප් කියලා. රයිට් ඊට පස්සේ 5ට කියනවා ඕ. එහෙනම් පෙක් ඊ ෂිප් ඕ කියලා කියන්නේ ළමයි අන්න 125. රයිට් 125. ওই විදියට ගන්න පුළුවන්. හරි. රයිට් බලමු ඊළඟට තව උදාහරණයක් කියන්නේ අභ්‍යාස ටික අපි කතා කරමු. බලන්න 355 කොහොමද ලියන්නේ කියලා. 355 කොහොමද ලියන්නේ? අන්න සම්බෙක් 300යි සම්බෙක් ඕෂිප් ඕ සම්බෙක් ඕෂිප් ඕ රයිට් එතකොට 125 සහ 125ත් ලිව්වා 355ත් ලිව්වා. දැන් අපි ලියමු 498. රයිට් ඔයාලා හරි වැරදි බලන්න ඕන මේ වීඩියෝ එක යන අතරතුරේදී. හරි. එතකොට ඔයාලා මේ අභ්‍යාසය කරා නම් අවුලක් නැහැ. කරේ නැත්නම් අනිවාර්යෙන් මේක කරන්න. රයිට් 498 ලියන විදිය බලමු. අන්න සාබෙක් කූෂිප් පල් සාබෙක් කූෂිප් පල් 498 රයිට් ඊගාවට අපි යමු ළමයි 752 ලියන්න රයිට් බලමු 752 චිල්බෙක් ඕෂිප් ඊ රයිට් 752ට කියන්නේ චිල්බෙක් ඕෂිප් ඊ කියලා. රයිට් ඒකත් ඔයාලා බලා ගන්න. රයිට් අපි යමු 997 කොහොමද බලමු 997 ලියලා තියෙන්නේ 997 රයිට් 997 අන්න අපි ගන්නවා කූබෙක් කූෂිප් චිල් රයිට් 997 9 ගුණ කිරීම 100 900යි 9 ගුණ කිරීම සාමාන්‍ය ගන්න පුළුවන් මෙතන කූෂිප් නේ එන්න ඕනේ එතකොට කූබෙක් 900යි අන්න කූෂිප් කියලා කියන්නේ 9 ගුණ කිරීම 10 90යි එතකොට 990යි චිල් කියලා කියන්නේ ළමයි 7ට රයිට් අන්න කූබෙක් කූෂිප් චිල් 997 රයිට් ඔය විදිහට ගන්න පුළුවන්. දැන් අපි ලියමු බලන්න 459 බලන්න සාබෙක් 400යි ඕෂිප් 50යි කූ සාබෙක් ඕෂිප් කූ කියලා කියන්නේ 459 හරි වැරදි අනිවාර්යෙන් වීඩියෝ එකේදී බලාගෙන කරගන්න හැමෝම මේක අනිවාර්යයෙන්ම කරන්න ඕනි රයිට් 641 බලමු 641 කොහොමද ලියන්නේ කියලා 641 අන්න යුක් බෙක් සාෂිප් ඉල්
සාෂිප් ඉල්. ඊළඟට බලමු 258. ඊබෙක් ඕෂිප් පල්. 258. නමසිය 51. රයිට් 951 මම මෙතනම ලියන්නම් බලන්න. කූබෙක් ඕෂිප් ඉල් 951. රයිට් 810. පල්බෙක් ෂිප්. පල්බෙක් ෂිප් කියලා තමයි 810ට කියන්නේ. රයිට් මම මේ ටික දැම්මක් කරනවා. රයිට් ඊළඟට ලියන්නේ ළමයි 1003 මේක. රයිට් බලන්න 1003 අන්න චොන් එකක් කියලා කියන්නේ 1000ක් කියන එක නම් චොන් සම් කියලා කියනවා අපි 1003ට. රයිට් 1254. ඒක මම යටින් ලියන්නම්. 1254 අන්න චොන් ඊබෙක් ඕෂිප් සා. ඕෂිප් සා 1899. 1899 චොන් පල්බෙක් කූෂිප් කූ. චීනි ලක්වම් වලින් මේක ලියන්න ඕන අභ්‍යාස. රයිට් අපි ලියමු 2589. මම මෙතන ලියන්නම් 2589. 2589. රයිට් ඊ චොන් ඕබෙක් පල්ෂිප් කූ. දෙදස් 589. රයිට් 4578. ලියමු බලන්න 4578. 578 අන්න ලියන්න පුළුවන් සාචොන් ඕබෙක් චිල්ෂිප් පල්. රයිට් චිල්ෂිප් පල්. පන්දාස් 496. ලියමු බලන්න 5496. රයිට් ඕචොන් 5000යි සාබෙක් 400යි 5400යි ඊළඟට කූෂිප් 90යි ඊළඟට මෙතනට ගන්න පුළුවන් යුක්. රයිට් ඕචොන් 5000යි සාබෙක් කියන්නේ 400යි 5400යි කූෂිප් කියන්නේ 90යි යුක් කියන්නේ 6. ඔය විදිහට 5496 ගන්න පුළුවන්. රයිට් 5496. ඊළඟට 9987. ඒකත් අපි ලියමු බලන්න
9987 9987 කොහොමද මේක කඩා ගන්න ළමයි මම ආයෙ පාරක් කියන්නම් කොහොමද කරන්න තියෙන්නේ ඉස්සලා බලන්න මේකේ 10 කෑලි කීයක් තියෙනවද ඊළඟට බලන්න 100 කෑලි කීයක් තියෙනවද ඊළඟට බලන්න 10 කෑලි කීයක් තියෙනවද ඊළඟට බලන්න 1 කෑලි කීයක් තියෙනවද කියලා ගණක රාමුවම තමයි මේක විහිදුවා ලියාගන්න මේ 9 ගුණ කිරීම 1000යි අන්න 9000යි ඊළඟට 9 ගුණ කිරීම මේකට එකතු කිරීම දාගන්න 9 ගුණ කිරීම 100 900යි ඊළඟට එකතු කිරීම 8 ගුණ කිරීම 10 ඊට පස්සේ 7 දැන් ඔය ලියාගත්ත ටික ඔයාට තියෙන්නේ ලියන්න සාමාන්‍ය විදිහට දන්න විදිහට මොකද්ද අන්න කූ 1000ට අපි කියනවා චොන් කියලා කූ චොන් ඊළඟට ආය 9ට කියනවා කූ 100ට කියනවා ෂිප් කියලා කූ චොන් කූ ෂිප් ඊළඟට ළමයි 8ට කියනවා පල් කියලා ඊළඟට පල් ෂිප් වෙනවා ඊගාවට සාමාන්‍ය චිල් කියලා ගන්න පුළුවන්. එහෙනම් කූචොන් කූෂිප් පල්ෂිප් චිල් කියලා කියන්නේ right sorry මෙතන ෂිප් මේ ෂිප් නෙමෙයි ළමයි මෙතන කූ බෙක් එන්න ඕන right මෙතන බෙක් එන්න ඕන එතකොට එන්න ඕන කූචොන් කූ බෙක් හරි කූ බෙක් නැත්තම් 10 දෙකක් එන්න බෑනේ අන්න පල්ෂිප් මේක තමයි හරි එක චුට්ටක් මෙතනදී ෂිප් එක මාරු වුණා හරි 9987 ඔය විදියට ගන්න පුළුවන් right මම ඉතුරු ටික මාක් කරනවා right අපිට 9987ත් ලියන්න පුළුවන් ඊළඟට තියෙනවා 9001 කොහොමද බලමු 9001 ලියන්නේ right විහිදුවා ලියා ගන්න දෙයක්වත් නැහැ එතන නේද මොකද්ද අන්න කූ චොන් ඉල් කූචොන් ඉල් right 7561 right 7561 කොහොමද ලියන්නේ බලමු 7ට කියනවා ළමයි චිල් කියලානේ එහෙනම් චිල් චොන් 7000යි ඊළඟට ඕබෙක් අන්න 500යි ඊළඟට යුක්ෂිප් කියන්නේ 60යි එකට කියනවා ඉල් කියලා එහෙනම් චිල්චොන් ඕබෙක් යුක්ෂිප් ඉල් කියලා කියන්නේ 7561යි 7561යි right මේ අභ්‍යාස ටික කරන්න අනිවාර්යයෙන්ම කරලා ඔයාලට WhatsApp දාන්න කියලා කිව්වා මම හිතනවා ගොඩක් අය දාලා තිබුණේ නැහැ right ඔයාලා අභ්‍යාස කරන්න ඕන ළමයි හරි කොහේ පන්ති ගියත් වැඩක් නැහැ අභ්‍යාස ටික හරියට කරන්න නැතුව right 5023 අනික ඔයාලා වීඩියෝස් ටික බලනකොට පිළිවෙලකට බලන්න ඉගෙන ගන්න මම පිළිවෙලකට දාලා තියෙන. එතකොට ඔයාලා පිළිවෙලකට තමයි මේක බලන්න ඕනේ. නැත්නම් ඔයාලට මැදින් බලන්න ගියොත් එහෙම අර මුල කොටස් ටික අමතක වෙලා නැත්නම් මුල කොටස් ටික අහුවෙලා නැතුව ඔයාලට කොරියෙන් එපා වෙන්න පටන් ගන්නවා. හරි. ඒ හින්දා පිළිවෙලකට අනිවාර්යෙන් වීඩියෝ සීරීස් එක නරඹන්න ඕනි. right 5023 බලමු. කොහොමද ලියන්නේ කියලා අන්න ඕචොන් 5000යි ඊළඟට ගන්න පුළුවන් ළමයි ඊ ෂිප් සම් 5023 right අන්න තියෙනවා ළමයි 10025 right බලමු 10025 ලියන්නේ කොහොමද කියලා මම මෙතන ලියන්නම් 10යි 25 right 10025 right එතකොට බලන්න මෙතන 10000 කැලි කීයක් තියෙනවද කියලා 10000 කැලි කීයක් තියෙනවද 10000 කැලි එකයි තියෙන්නේ. දැන් 10000 කැලි එකක් තියෙනවා කියලා අපි ආයේ එකයි 10000 කියලා කියන්නේ. දැන් අපි සාමාන්‍යයෙන් කාගේ හරි කෙනෙක්ගෙන් සල්ලි ඉල්ලුවා කියන්නකෝ. අපි ඉල්ලනකොට දැන් හිතන්න රුපියල් 100ක් ඕනි. 100ක් හරිද? එතකොට මම ඉල්ලන්නේ 100ක් ඕනි කියලාද 100ක් ඕනිද කියලා. නිකම්ම අපි ඉල්ලන්නේ 100ක් කියලා නේ. ඉතින් අපි දන්නවා ඒක ඇතුලේ එකයි තියෙන්නේ කියලා. ඒ හින්දා 아무තුවෙන් එකයි කියලා දාන්න ඕනේ නේ. රයිට්. එහෙනම් මෙයාට අපි කියන්නේ මාන් අන්න මානමක් කියන්නේ 10000ක්. ඊළඟට ළමයි ඊෂිප් ඕ මානීෂිපෝ කියලා කියන්නේ මානීෂිපෝ 1025 right ඔය විදියට ගන්න පුළුවන් right ඔයාලා එතකොට මේක අනිවාර්යෙන් අභ්‍යාස කරන්න ඕන right right මම එතකොට මේ ටික මකනවා ආයෙ මුලින් ඉඳලා ඉතුරු ටික ලියමු right ආයෙ තියෙන්නේ 10125 right 10යි 125 බලමු කොහොමද ඒක ලියන්නේ කියලා. right ඕක ඇතුලේ 10000 කියලා කීයක් තියෙනවද? 1යි. එහෙනම් මාන්
right සිය කැලි කීයක් තියෙනවද ආයි ඉල් කියලා දාන්න ඕනේ නැහැ right මාන්බෙක් right මාන්බෙක් ඊෂිප් ඕ ඊෂිප් ඕ අන්න 10025ත් ලිව්වා ළඟට 10125ත් ලිව්වා 10785 ලියමු බලන්න 10යි 785 right කොහොමද බලමු මේක ලියන්නේ අන්න මාන් චිල්බෙක් ඊළඟට පල්ෂිප් ඕ 10785යි ඊළඟට 15478 15478 right බලන්න මාන් 10 කැලි එකයි තියෙන්නේ 15000 ඇතුලේ මාන් ඊළඟට 10 කැලි කීයක් තියෙනවද අන්න පහක් තියෙනවා මාන් ඕචොන් ඊළඟට සාබෙක් චිල්ෂිප්පල් ඔය විදිහට ගන්න පුළුවන් චිල්ෂිප්පල් 15478 right ඊළඟට තියෙනවා 16498 right මම මේක මකනවා 16498 ලියමු බලන්න 16498 right මේක ඇතුලේ 10 කැලි කීයක් තියෙනවද ඒකයි එහෙනම් මාන් right ඊළඟට යුක්චොන් right යුක්චොන් 10000යි යුක්චොන් කියලා කියන්නේ 6000යි ඊළඟට සාබෙක් කුෂිප්පල් right 17423 බලමු මේක ලියන්නේ කොහොමද කියලා right මාන් චිල්චොන් සාබෙක් ඊෂිප්සම් 17423 right 75489 75යි 489 බලන්න කොහොමද ලියන්නේ කියලා right ඔයාලට කරන්න තියෙන ළමයි මේ වගේ ඉලක්කමක් આવොත් හරිම ලේසි මම ඔයාලට එදත් කිව්වා කලින් වීඩියෝ එකෙත් කියලා ඇති බලන්න කරන්න තියෙන්නේ ඔයාලට මෙහි ඉඳලා එක ස්ථානය 10 ස්ථානය 100 ස්ථානය 10 ස්ථානය කියන්නේ ඉලක්කම් හතරක් අතහැරලා පොඩි කමාවක් දාගන්න right එතකොට එතනින් ඒ ඉලක්කම් හතරට එහා පැත්තෙන් තියෙන්නේ ළමයි අනිවාර්යයෙන්ම මොකක්ද right ඒක සම්පූර්ණයෙන්ම අකුණ මම ආයෙ ලියන්නම් සම්පූර්ණයෙන්ම තියෙන ළමයි 10000 කැලි 75489 75යි 489 ඔයාලට කරන්න තියෙන්නේ මේකේ එක ස්ථානය 10 ස්ථානය 100 ස්ථානය 10 ස්ථානය ඔන්න ඔතනට ඇවිල්ලා ඊළඟ ඉලක්කම ගාවේ පොඩි කමාවක් දාගන්න right ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහට මේක ලියාගෙන යන්න තියෙන්නේ right එතකොට ඔයාගේ මතක තියාගන්න මෙතනින් එහා පැත්තට මේ ඉස්සරහට තියෙන ඉලක්කම් ඔක්කොම 10000 කැලි right එහෙනම් 7ට කියලා කියනවා අපි චිල් කියලා එහෙනම් චිල්මාන් ඔයා කැල්කියුලේටර් අරන් බලන්න 75489 කියන එකේ පිහිදුවා ලියනකොට 10000 කැලි කීයක් තියෙනවද කියලා 10000 කැලි කීයක් තියෙනවද 7ක් තියෙනවා 70යි right ඊට පස්සේ බලන්න 10 කැලි කීයක් තියෙනවද කියලා 10 කැලි කීයද අන්න ඕචොන් ඊළඟට සාබෙක්
පල්ශිප් කූ රයිට් ඔය විදිහට ගන්න පුළුවන් 75489 තමයි අපි ලිව්වේ රයිට් 89456ත් ලියමු බලන්න 89456 කොහමද ලියන්නේ අන්න අග ඉඳලා ඉලක්කම් 4ක් අත ඇරියා කමාවක් දාගත්තා එහෙනම් පල්මාන් කූචොන් ඊළඟට සාබෙක් ඕෂිප් යුක් රයිට් 89456 තමයි ලිව්වේ රයිට් දැන් බලමු අපි 99123 99යි 123 කොහමද ලියන්නේ කියලා රයිට් 99123 ඒ කියන්නේ 99123 බලන්න කූ රයිට් බලන්න අන්න කූමාන් රයිට් මේ කූමාන් ඊළඟට කූමාන් කූචොන් රයිට් බෙක් ඊශිප්සම් රයිට් කූමාන් කියන්නේ 90000යි කූචොන් කියන්නේ 9000යි බෙක් එකක් කියන්නේ 100ක් ඊළඟට ළමයි ඊශිප්සම් කියලා කියන්නේ ඊ දෙක ගුණ කිරීම 10 20යි සම් කියන්නේ 3 99123 ඒක තමයි ලිව්වේ 89789 රයිට් අන්න පල්මාන් ඊළඟට කූචොන් චිල්බෙක් පල්ශිප් කූ 89789 ඊළඟ එක 88880 8 4යි 0 රයිට් කරන්න තියෙන අග ඉඳලා ඉලක්කම් 4ක් අතහැරලා දාගන්න තියෙන ක්‍රමාවක් එහෙනම් 8ට කියනවා පල් කියලා එහෙනම් පල්මාන් ඊළඟට පල්චොන් ඊළඟට ආයි පල්බෙක් ඊළඟට පල්ශිප් රයිට් පල්මාන් කියන්නේ 8 ගුණ කිරීම 10000 ඒ කියන්නේ 80000යි රයිට් ඊට පස්සේ 8 ගුණ කිරීම 1000 8000යි 8 ගුණ කිරීම 100 800යි 8 ගුණ කිරීම 10 80යි 88880යි
රයිට් 79455 79455 රයිට් අපි ලියමු චිල්මාන් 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 කූචොන් සාබෙක් ඕෂිප් ඕෂිප් ඕ 77777 ලියමු අපි එක 777ම පහක් රයිට් අග ඉඳලා ඉලක්කම් 4ක් අතහැරලා කමාවක් දාගන්න. එහෙනම් 7ට කියනවා චිල් කියලා. රයිට් එහෙනම් චිල්මාන් ඊළඟට චිල්චොන් ඊළඟට චිල්බෙක් ඊළඟට චිල්ෂිප් ඊළඟට චිල් රයිට් චිල්මාන් කියන්නේ අන්න 7 ගුණ කිරීම 10000 70000යි චිල්චොන් කියලා කියන්නේ 7 ගුණ කිරීම 1000 7000යි චිල්බෙක් කියන්නේ 7 ගුණ කිරීම 100 700යි චිල්ෂිප් කියන්නේ 7 ගුණ කිරීම 10 70යි චිල් කියලා කියන්නේ සාමාන්‍යයෙන් 7 එහෙනම් චිල්මාන් චිල්චොන් චිල්බෙක් චිල්ෂිප් චිල් කියලා කියන්නේ 77777 රයිට් ඊළඟට තියෙනවා ළමයි 65237 අපි ලියමු ඒකත් 65237 65237 රයිට් අග ඉඳලා ඉලක්කම් 4ක් අතහැරියා කමාවක් දැම්මා රයිට් යුක්මාන් ඕචොන් ඊබෙක් samship chill ඊළඟට 56258 56යි 258 රයිට් අක ඉඳලා ඉලක්කම් 4ක් අතහැරලා කමාව දාගත්තා රයිට් අන්න ඕමාන් ඊගාවට යුක්චොන් ඊබෙක් ඕෂිපල් රයිට් ඊළඟට තියෙනවා 78996 78යි 996 අපි ලියමු ඒක රයිට් 78 අග ඉඳලා මොකද්ද කරන්නේ ඉලක්කම් 4ක් අතහැරියා කමාවක් දාගත්තා. ඒ කියන්නේ 1 ස්ථානය 10 ස්ථානය 100 ස්ථානය 10 ස්ථානය කියන තැනට ඇවිල්ලා දසදහස් ස්ථානයට ඉඩ තියාගන්න. රයිට් එතකොට 7ට කියනවා ළමයි චිල් කියලා. රයිට් චිල්මාන් ඊගාවට පල්චොන් කූබෙක් කූෂිප් යුක් 78996 රයිට් අපි ලියමු බලන්න 36999 36999 රයිට් අග ඉඳලා ඉලක්කම් 4ක් අතහැරියා කමාවක් දාගත්තා. එහෙනම් සම්
මාන් right ඊළඟට යුක්චොන් කුබෙක් කුෂිප් කු right සම්මාන් යුක්චොන් කුබෙක් කුෂිප් කු කියලා කියන්නේ 36999 ඊළඟට තියෙනවා 40025 right 425 right එතකොට සාමාන් අන්න 40000යි ඊළඟට ඊෂිප් ඕ right ඊළඟට තියෙනවා ළමයි අන්න 125000 right 125000 right බලමු අපි 125000 ලියන්නේ කොහොමද කියලා 125000 right මොකද්ද කරන්න තියෙන්නේ අන්න අග ඉඳලා ඉලක්කම් 4ක් අතෑරලා එතනින් එහාට හිතා ගන්න ඕන මාන් තියෙන්නේ කියලා right එතකොට එතනින් එහා පැත්තේ තියෙන 10000 කැලි කියන එක. ඇත්තටම 125000 කියන එක ඇතුලේ 10000 කැලි කීයක් තියෙනවද 12ක් තියෙන. ඒක තමයි මේ මෙතන පෙන්නලා තියෙන්නේ. 1 2 3 4 ඉලක්කම් 4ක් අතාරින. 1 ස්ථානය 10 ස්ථානය 100 ස්ථානය සහ 10 ස්ථානය කියන එක. අතෑරියා එතනින් එහාට තියෙන 10000 කියලා. එහෙනම් 12ට අපි කියලා කියනවා 12ට කියන්නේ මොකක් කියලාද? 10ට කීයක් එකතු වෙලාද 12 දෙන්නේ? දෙකක් එකතු වෙලා. එහෙනම් ෂිප් ඊ ෂිබි අන ෂිප් ඊමාන් ඕචොන් ඔය විදිහට ගන්න පුළුවන්. right ඊළඟ එක තියෙනවා 135698 135600 sorry 135698 right අග ඉඳලා ඉලක්කම් 4ක් අතෑරියා කමාවක් දාගත්තා. එහෙනම් මෙතනින් එහාට තියෙන්නේ මොනවාද? මේ තියෙන ඔක්කොම මාන් right එහෙනම් මේක ඇතුලේ 10000 කැලි 13ක් තියෙනවා. එහෙනම් අපි ලියමු ඒක ship sum අන්නමාන් ship sum මාන් ළඟට ඕචොන් යුබෙක් කුෂිප් පල් 135698 right 245879 245යි 879 right කොහොමද බලමු ලියන්නේ අග ඉඳලා ඉලක්කම් 4ක් අතෑරියා කමාවක් දාගත්තා. එහෙනම් මේක ඇතුලේ 10000 කැලි කීයක් තියෙනවද? 10000 කැලි 24ක් තියෙනවා. right අපි 24 ලියමු. කොහොමද 24 ලියාගෙන යමු අපි. එතකොට අපිට හදාගත්ත හැකි. right අන ඊෂිප් සා right ඊෂිප් සා කියන්නේ කීයටද 24. දාගන්නවා මාන්. අන්න මාන්. මේක ඇතුලේ මාන් 10000 කැලි කීයක් තියෙනවද ළමයි? 24ක් තියෙනවා. right 245879 කියන සංඛ්‍යාවේ 10000 කැලි 24ක් තියෙනවා. ඊළඟට බලන්න 1000 කැලි කීයක් තියෙනවද කියලා අන්න ඕචොන්. ඊළඟට බලන්න 100 කැලි කීයක් තියෙනවද කියලා. පල් බෙක්. ඊළඟට බලන්න 10 කැලි කීයක් තියෙනවද කියලා. චිල් ෂිප්. ඊළඟට බලන්න එකේ කැලි කීයද කියලා. right අන්න ඊෂිප් සාමාන් ඕචොන් පල්බෙක් චිල් ෂිප් කූ කියලා කියන්නේ 245879 245879 right 7,45632 right අපි එකත් ලියමු බලන්න 74යි 56යි 32 right අග ඉඳලා ඉලක්කම් 4ක් අතෑරියා සාමාන්‍ය විදියට කමාවක් දාගත්තා. එහෙනම් එතනින් යාට තියෙන ඔක්කොම මොනවාද 10000 කැලි right අන්න අපි ලියමු chill ship
සා රයිට්. චිල් කියන්නේ යන 7 ගුණ කිරීම 10 70යි එකතු කිරීම 4 74යි මාන් ඊළඟට ඕචොන් යුක්බෙක් සම්ශිප් ඊ රයිට්. ඊළඟට තියෙනවා 8,94,545. අපි ඒකත් ලියමු. රයිට්. මේක දැනගන්න ඕන ළමයි මම අර ඔයාලට කලින් කියලා දුන්නා වගේ ඔයාලා දැනගන්න ඕන මොනවාද? පොඩි ඉලක්කම් ටිකක් විතරයි. හරි? එකේ ඉඳන් 10 වෙනකලුයි. මම ඒකයි චුට්ටක් මතක් කරන්නම් මෙතනදී. ඔයාලා දැනගන්න ඕනේ එකේ ඉඳලා කීය වෙනකන්ද 10 වෙනකන් ලියන්න දැනගන්න ඕනේ. ඊළඟට 100ට කියන එක දැනගන්න ඕන. ඊළඟට 1000ට කියන එක දැනගන්න ඕන. ඊළඟ එක තමයි ළමයි 1000ට කියන එක දැනගන්න ඕන. ඊට අමතරව ඔයා එකතු කරන්නයි ගුණ කරන්නයි කියන වෙන්නේ මේ ගණිත සංකල්ප ටික දැනගන්න ඕන. මේ ඇවිල්ලා කොරියන් වල තියෙන පළවෙනි ඉලක්කම් ක්‍රමය අපි කියන චීන ඉලක්කම් ක්‍රමය කියලා. ඉල්ලි සම්සා ක්‍රමය. මේ එකේ යටතේ ඔයා එකේ ඉඳන් 10ට හරියට දැනගන්න ඕන. 100ට කියන අගය දැනගන්න ඕන. නැත්නම් කියන එක දන්න ඕන දැනගන්න ඕනි. 1000ට කියන්නේ මොකක්ද කියලා දැනගන්න ඕනේ. 10000ට කියන්නේ මොකක්ද කියලා දැනගන්න ඕනේ. ඊට අමතරව ඔයා දැනගන්න ඕනේ එකතු කරන්න සහ ගුණ කරන්න කියන ගණිත සංකල්ප දෙක. මේ දෙක දැනගත්තා නම් ඔයාට ඇති වෙනකම් මේකෙන් ඉලක්කම් ලිවීමේ හැකියාව තියෙනවා. පැහැදිලි නේද? රයිට් බලමු අපි එහෙනම්. එතකොට මේ වීඩියෝ එක බලනවා නම් ඔයාලා දැන් අලුතෙන් සම්බන්ධ වෙච්ච කට්ටිය ඉන්නවා. එතකොට ඔයාලා මේක නිකම්ම වීඩියෝ එක බලනවා නම් ඔයා ඉස්සෙල්ලම බලන්න ඕනේ මේ වීඩියෝ එක නෙමෙයි ඉස්සෙල්ලම බලන්න ඕනේ කියලා පළවෙනි ඉලක්කම් වලට තියෙන පළවෙනි වීඩියෝ එක. එතකොට මම ගෲප් එකේ දාන මැසේජ් ළමයි ඔයාලා පිළිවෙලකට බලන්න. එතකොට ඕගොල්ලන්ට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. හරි? ඒක අනිවාර්යෙන් ඒක මතක තියාගන්න. රයිට් අපි ලියමු බලන්න 89යි 45යි 45. රයිට් 8,94,545. රයිට්. ඕකේ ඇතුලේ 10 කැලි කීයක් තියෙනවද කියලා බලන්න. 1 ස්ථානයේ 10 ස්ථානයේ 100 ස්ථානයේ 10 ස්ථානයේ. එතනින් එහාට පස්සේ තියෙන 10 10 වනේ කොහොමද දන්න ඕනේ. එහෙනම් සාමාන්‍ය විදිහට ලියන්න තියෙන්නේ. රයිට් 8ට කියනවා අපි 89ට කියනවා කොහොමද? අන්න පල්ෂිප් කූ දාගන්නවා මාන්. ඊළඟට ලියාගෙන යන්න තියෙන සාමාන්‍ය විදිහට සාචොන් ඕබෙක් සාශිප් ඕ. ඊළඟට තියෙනවා 7,87,777 නේද? රයිට් මේක ලියමු බලන්න අපි. දැන් ලක්ෂ ගණන් ලියන්නේ ඔයාලා. දැනගන්න ඕන මොනවද ඉලක්කම් ටික? එකේ ඉඳන් 10 වෙනකලුයි. ඊගාවට 100ට කියන එකයි 1000ට කියන එකයි 10000ට කියන එකයි විතරයි. සහ එකතු කරන්නයි ගුණ කරන්නයි. රයිට් අපි ලියමු බලන්න මේක. සාමාන්‍ය විදියට ඔක ලියා ගන්නවා 78යි 777. රයිට් අග ඉඳලා ඉලක්කම් හතරක් අතහැරලා පොඩි කමාවක් දාගන්න. රයිට් කමාවක් දාගෙන සාමාන්‍ය විදියට ලියන්න. රයිට් මෙතනින් එහා පැත්තේ තියෙන ඔක්කොම මතක තියාගන්න 10 කෑලි කියලා. රයිට් එතකොට අන්න චිල් ෂිප් පල්. ඒ කියන්නේ කීයටද? චිල් කියන්නේ 7. රයිට් 7 ගුණ කිරීම 10 70යි එකතු කිරීම 8. අන්න චිල් ෂිප් පල් මාන්. රයිට් ඊළඟට සාමාන්‍ය විදිහට ලියාගෙන යන්නදී. රයිට් චිල්චොන් ඊළඟට චිල්බෙක් ඊළඟට චිල් ෂිප් චිල්. මේ විදිහට ලියාගෙන යන්න තියෙන්නේ. රයිට් මේක හරියම ලේසි ළමයි මේ ඉලක්කම් ක්‍රමය කියන්නේ කොරියන් වල තියෙන පළවෙනි ඉලක්කම් ක්‍රමය. කොරියාවේ ප්‍රධාන වශයෙන් ඉලක්කම් වර්ග දෙකක් තියෙනවනේ අපි ඉගෙන ගත්තා. එතකොට අපි කියනවා පළවෙනි එක චීනෙන් බිඳලා ආපු ඉලක්කම් චීන ඉලක්කම් සහ කොරියාවේ ඔරිජිනලි පාවිච්චි කරන ඉලක්කම් කියලා වර්ග දෙකක් තියෙනවා. දැන් එතකොට අපි මේ ඉගෙන ගන්න පළවෙනි ක්‍රමය. රයිට් චීන ඉලක්කම්. චීන ඉලක්කම් යටතේ ඔයාලට ඉලක්කම් 10යි සාමාන්‍යයෙන් ඇත්තටම ගත්තොත් පළවෙනි ඉලක්කම් 10 සහ 100ට කියන එකයි 1000ට කියන එකයි 10000ට කියන එකයි ගත්තාන් පස්සේ ඉලක්කම් 13යි ඔයා හරියට ඉගෙන ගන්න ඕන. රයිට්? සහ ඔයාගේ ඔළුවේ තියෙන්න ඕනේ එකතු කරන්න සහ ගුණ කරන්න කියන ගණිත ක්‍රම දෙකත් ඔළුවේ තියෙන්න ඕනේ. එහෙම වුණා නම් ඔයාට මේක ඉතාමත් පහසුවෙන් මේක අල්ල ගන්න පුළුවන්. රයිට්? එතකොට ඔයාලා අනිවාර්යයෙන්ම
මේක මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා ඉස්සෙල්ලම අර වීඩියෝ එක බලලා ඒ වීඩියෝ එකේ නෝට් එක සම්පූර්ණ කරගෙන ඉන්න ඕනේ. එතකොට තමයි ඔයාලට මේක සම්පූර්ණයෙන්ම කරගන්න පුළුවන්. රයිට්. ඊළඟට තියෙනවා බලන්න ළමයි 8,88,888 ඔක්කොම 8 ඒවා විතරයි නේ. රයිට්. බලමු ඕක ලියන්න කොහොමද කියලා. ඒක ලියන්න තියෙන්නේ අර විදිහම තමයි අග ඉඳලා ඉලක්කම් 4ක් අත ඇරියක් කමාවක් දැම්ම. රයිට්. එහෙනම් ලියන්න තියෙන්නේ 88 ලියන්නේ කොහොමද? අන්න පල් ෂිප් පල්. රයිට්. ඔන්න 88 පල් ෂිප් පල් අගට දාගන්නවා මාන්. එහෙනම් මේක ඇතුලේ මාන් කෑලි 10 10 කෑලි 88ක් තියෙනවා. රයිට්. සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න තියෙන්නේ. පල් චොන් ඊළඟට පල් බෙක් ඊළඟට පල් ෂිප් පල්. රයිට්. පල් ෂිප් පල් කියලා කියන්නේ 88. මේක ඇතුලේ 88 ඒ කියන්නේ මාන් 88ක් තියෙනවා. ඒ කියන්නේ 10 10 කැලි 88ක් තියෙනවා. ඊටු ටික සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න තියෙනවා. රයිට්. පල් චොන් පල් බෙක් පල් ෂිප් පල්. රයිට්. අන්න තියෙනවා ළමයි ඊට පස්සේ චුට්ටක් ලොකු සංඛ්‍යා ටිකක් බලන්න ඒ වගේ ඒවා කොහොමද ලියන්නේ කියලා අපි එකත් ලියමු. රයිට්. දැන් බලන්න අන්න එතන තියෙනවා 25යි 95යි ඊළඟට 621. මේ වගේ ලොකු ඉලක්කම් ආවා කියලා බය වෙන්න එපා. රයිට්. බය වෙන්න එපා. කිසිම ආකාරයක මේවා හරිම ලේසි. කරන්න තියෙන්නේ ළමයි වෙන මුකුත් නෙමෙයි. මොනවාද අග ඉඳලා ඔයාට කරන්න තියෙන්නේ අග ඉඳලා ඉලක්කම් 4ක් කොහොම අතෑරගෙන එන්න. අතෑරගෙන ඇවිල්ලා පොඩි ක්‍රමාවක් දාගන්න. ඔයාගේ ඔළුවේ තියෙන්න ඕන මේ තියෙන 1 ස්ථානය, මේ ළඟට 10 ස්ථානය, 100 ස්ථානය, අන්න 10 ස්ථානය එතනින් එහාට තියෙන ඔක්කොම 10 කියන එක. රයිට්. එතනින් එහාට තියෙන ඉලක්කම් ටික සාමාන්‍ය විදිහට ඔයා දන්න විදිහට ලියන්න. 259 නේ ලියන්නේ. 259 ලියන්න බලන්න. රයිට්. ඊබෙක් අන්න අපි ලියනවා ඊබෙක් ඕෂිප් කූ. ඕකනේ තියෙන්නේ 259. මං ආයෙ ලියන්නම් ඒක. බලාගන්න එක ලියන විදිය සාමාන්‍ය විදිහට ලියාගෙන යන 2 ගුණ කිරීම 100 200යි 5 ගුණ කිරීම 10 50යි නිකම් මේ කේ කෑලි 9යි. ඕකනේ තියෙන්නේ 259. මේක සම්පූර්ණ ලියන්න කලින් හරි අග ඉඳලා ඉලක්කම් 4ක් අතාරින්න. අතාරගෙන ඇවිල්ලා මොකද්ද කරන්න ඕන? අන්න එතනින් එහාට තියෙන ටික ඉස්සෙල්ලා ලියන්න. එහෙනම් ලියමු බලන්න. ඊබෙක් රයිට් ඔන්න 200ක් ලියලා ඉවරයි. ඊළඟට ඕෂිප් අන්න 259න් 200යි මෙතන 50යි 250ක් ලියලා ඉවරයි. ඊගාවට කූ. රයිට්. අන්න අගට එකතු කරගන්නවා ළමයි. මෙතනින් එහාට තියෙන ඔක්කොම මොනවාද? මාන්. රයිට්. ඒ කියන්නේ මෙතනින් එහාට තියෙන ඔක්කොම මාන් කියලා අඳුනගන්න. අන්න මාන් කියලා දාගන්නවා. එහෙනම් මේක ඇතුලේ 10 කැලි කීයක් තියෙනවද? 259ක් තියෙනවා. ඊටු ටික සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න තියෙන්නේ. රයිට්. ඊටු ටික සාමාන්‍ය විදිහට කොහොමද ලියන්නේ? අන්න ඕ රයිට්. ආයි ලියමු ඕ අන්න ඕචොන් ඊළඟට යුක්බෙක් ඊෂිප් ඉල් රයිට්. ඔය විදිහට තමයි එතනදී ලියන්න තියෙන්නේ. රයිට්. ලොකු ඉලක්කම් ආවා කියලා කිසිම ආකාරයක බයවීමක් සිද්ධ කරන්න එපා. කියන්නේ බය වෙන්න එපා. රයිට්. හරිම ලේසි එක ලියන්න. රයිට්. ඊළඟ එක බලමුකෝ. අන්න 78යි 45යි 999. රයිට්. මේ වගේ එකක් ආවා කියලාත් බය වෙන්න එපා. කරන්න තියෙන්නේ අග ඉඳලා ඉලක්කම් 4ක් ඇත ඇරියක් කමාවක් දාගත්තා. එහෙනම් මෙතනින් එහාට තියෙන්නේ ඔක්කොම මොනවාද? 10 කැලි කියලා හිතන්න. රයිට්. ඊට පස්සේ ලියාගෙන යන්න තියෙන්නේ. 4 කියන්නේ 4 කියනවා චිල් කියලා. එහෙනම් චිල් බෙක් රයිට් 700යි. ඊළඟට පල් ෂිප් කියලා කියන්නේ අන්න 700යි පල් ෂිප් කියන්නේ 8 ගුණ කිරීම 10 80. එහෙනම් පල් ෂිප් සා. රයිට්. ඊළඟට එකතු කරගන්නවා ළමයි මෙතනට මාන් කියන කෑල්ල. රයිට්. මතක තියාගන්න අර කමාව දානෝනේ අන්නේ කමාව තැනට මාන් කියන වචනේ එන්න ඕනේ. රයිට්. අපි එතනින් එහාට තියෙන්නේ ඔක්කොම 10 කෑණි කියන එක විතරයි අඳුන ගන්න ඕනේ. ඊටු ටික සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න තියෙන්නේ. රයිට්. බලමු ලියලා. අන්න ඕචොන් කූබෙක් කූෂිප් කූ. රයිට්. පොඩි දෙයක් තියෙන්නේ. පැහැදිලි නේද? රයිට්. ළමයි මේක ඔයාලා ඉස්සලා තනියම අභ්‍යාස කරන්න. අභ්‍යාස කරලා හරි වැරදි මේ කොටසෙන් බලා ගන්න. මොකද ඒක ඔයාගේ
ගණිත දැනුමට ගොඩාක් වැදගත් වෙයි. හරිද? ඒක අනිවාර්යෙන් කරන්න ඕන දෙයක්. හරි. ඒකින්ද මේක මම කලින් දාලා තිබුණේ අභ්‍යාස කියලා. ඔයාලා එතකොට අභ්‍යාස ටික කරලා තියෙන්න ඕන. හරි නේද? රයිට්. බලන්න ඊළඟ එක මොකක්ද කියලා. අන්න 36යි 89යි 555. රයිට්. ඕකෙත් එහෙම තමයි කරන්න තියෙන්නේ. අග ඉඳලා ඉලක්කම් 4ක් ඇතෑරිය ලිව්වා. රයිට්. අපි ලියාගෙන යන්න තියෙන්නේ. එහෙනම් 368. රයිට්. 368 ලියන්නේ කොහොමද? අන්න සම්බෙක් අන්න 300යි ඊළඟට යුක්ෂිප් කියන්නේ 60යි පල්. රයිට්. සම්බෙක් යුක්ෂිප් පල් කියලා කියන්නේ 368යි. අන්න දාගන්නවා ළමයි මාන්. රයිට්. මාන් ඉතුරු ටික සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න තියෙන්නේ. කුචොන් ඕබෙක් ඕබෙක් ඕෂිප් ඕ ඕෂිප් ඕ. රයිට්. ඊළඟට තියෙන්නේ ටිකක් ලොකු සංඛ්‍යාවක් නේද? රයිට්. එකත් ලියමු 100යි 354යි 551. 100යි 354යි 551. 100යි 354යි 551. රයිට්. ඕක ලියන්නෙත් අර විදිහම තමයි ළමයි. කරන්න තියෙන අග ඉඳලා ඉලක්කම් කීයක්ද? අන්න 4ක් අතාරින්න ඕනේ. 4ක් අතෑරියොත් හරිද මේ වැඩේට? අන්න එතනදී පොඩි ප්‍රශ්නයක් එනවා නේද? එතකොට මතක තියාගන්න මෙතන තියෙන ළමයි බිලියන ගාණක්. බිලියන ගාණක්. රයිට්. එතකොට මේ කියලා කියන්නේ එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් එක ස්ථානය. එතකොට දෙකක් කියන්නේ ඉලක්කම් දෙකක් කියන්නේ 10. ඊළඟ ඉලක්කම් තුනක් කියන්නේ 100, 1000, 10000, ලක්ෂය ඔය විදිහට තමයි ගන්න තියෙන්නේ. එතකොට දසලක්ෂය හරිද? ඊළඟට කෝටිය මෙතනට ඇවිල්ලා බිලියන. එතකොට ළමයි මේක ඇවිල්ලා සාමාන්‍යයෙන් ඇත්තටම කිව්වොත් එහෙම මෙතන තියෙන්නේ මොනවාද? බිලියන ගාණක් තියෙන. එතකොට බිලියන 1යි ඊළඟට තියෙනවා 3,54,551ක් කියන එක. හරිද? එතකොට ඔයාලා මේක ලියන්න ඕන ළමයි. දැන් බිලියනයක් කියලා කියන්නේ ඔක් කියලානේ කියන්නේ. එහෙනම් බිලියනයට කියනවා අපි ඔක් එකක් කියලා. ඔක් මෙච්චර ලොකු ගණන් නම් ඇත්තට විභාගෙට එන්නේ නැහැ. නමුත් ඔයාලා ඉගෙන ගන්න එක හොඳයිනේ. රයිට්. ඔක් ඊටු ටික සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න මේක. රයිට්. අපි ලියමු බලන්න. ඔක් අන්න මෙතන ඉඳලා අග ඉඳලා ඉලක්කම් 4ක් අතාරින්. රයිට්. ඔක් ඊළඟට සම් ෂිප් ඕ මාන් ඉතුරු ටික සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න. අන්න සාචොන් ඕබෙක් ඕෂිප් ඉල්. රයිට්. මේක ඇවිල්ලා අර නිකන් බිලියන ගාණක් තියෙන්නේ. බිලියන ගාණක් නම් ඇත්තටම එන්නේ නැහැ විභාගෙට. ආවොත් කියන්නේ එන්නෙම නැහැ ඉතින්. රයිට්. ඔයාලා ඉතින් දැනගන්න හොඳයි. ඒ හින්දා තමයි දුන්නේ ඔයාලට. රයිට්. ඊළඟ එක තියෙන්නේ ඒකක්ම තමයි. රයිට්. 254යි 625යි 84. රයිට්. අපි එකත් ලියමුකෝ. 254යි 625යි 84. 625යි 84. 625යි 84. සෝරි ළමයි. රයිට්. එතනදී කරන්න තියෙන්නේ බලන්න මොකද්ද කරන්න තියෙන්නේ? අග ඉඳලා ඉලක්කම් 4ක් අතාරින්න. අතෑරලා බලන්න පුළුවන් දාගෙන යන්න. අන්න 4ක් අතාරින්න පුළුවන්. රයිට්. 4ක් අතාරින්න පුළුවන්. 4ක් අතෑරලා සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න තියෙන්නේ. පුළුවන් වේද ලියන්න? ලියලා බලමු. රයිට්. මෙච්චර ලොකු ගණන් එන්නේ නැහැ ළමයි. හින්දා බය වෙන්න එපා. හරි. රයිට්. 2546 තියෙන්නේ. එහෙනම් 2546 ලියමු බලන්න අපි සාමාන්‍ය විදිහට. රයිට්. අන්න ඊචොන් ඊළඟට ඕබෙක් ඊළඟට සාෂිප් යුක් අගට දාගන්නවා මාන් කියලා. රයිට්. මේක ඇතුලේ 10 කෑලි කීයක් තියෙනවද? 2546ක් තියෙනවා. අන්න ඒක 2546 සාමාන්‍ය විදිහට ලියලා අගට දාගන්නවා ළමයි මාන් කියලා. එතකොට අපි දැනගන්න ඕනි
මේක ඇතුලේ 10000 කෑලි 256ක් තියෙනවා. 250 sorry 2546ක් තියෙනවා කියලා. right ඒක තමයි අපි මෙතනදි පෙන්නලා තියෙන්නේ. ඊටු ටික සාමාන්‍ය විදිහට ලියාගෙන යන්න තියෙන්නේ. මේක දැන් කියවනකොට ගොඩාක් ඒවා එනවා. right එතකොට මේ ඊචොන් ඕබෙක් සාෂිප් යුක්මාන් right තව ඉවර නෑනේ. දැන් මේකත් කියන්න ඕන. මොකද්ද? ආයෙ ලියන්න ඕන. අන්න ඊචොන් ඕබෙක් පල්ශිප්සා හයිට ඔඩි ඔක්කෝම එක කියන්න ගැන මෙන්න මේ අගය කියන්න නම් මොකක් කරන්න තියෙන්නේ මේ ඔක්කොමටික කියන්න ඕන බලන්න ඊචොන් ඕබෙක් අන්න ඊචොන් ඕබෙක් සාශිප් යුක්මාන් මේක ඇතුළේ 2546ක් තියෙනවා කීය කෑලිද 10 කෑලි ඔය තියෙන්නේ ඊළඟට කියනවා ආයි ඊචොන් ඕබෙක් පල්ශිප්සා right මේවා ඇත්තටම ඔයාලා ලියලා පුරුදු වුණාට කමක් නැහැ. නමුත් මේ වගේවා විභාගෙට එන්නේ නැහැ ළමයි. සාමාන්‍යයෙන් උපරිම ලක්ෂයට අඩු සංඛ්‍යාවක් තමයි විභාගෙට ආවොත් එන්නේ නිකන් ප්‍රයිස් ටැග් එකක් වගේ. ඒ කියන්නේ මොකක් හරි අර මිල දර්ශනයක් කියලා අපි කියන්නේ. ඒ වගේ පොඩි දෙයක් එන්නේ. ඉතින් එච්චර හිතන්න එපා. ලොකු දේවල් විභාගෙට අහන්නේ නැහැ. right නමුත් අර කොරියාවේ යන්නේ අපි අනිවාර්යයෙන්ම ප්‍රධාන මාතෘකාව අපේ සල්ලි හම්බ කිරීමනේ නේද? ඒකට අපි දැනගන්න ඕන එහෙට ගිහිල්ලා අපි වැඩ කරනකොට අපිට ගන්න පඩිය කොහොමද ගනින්නේ? එතකොට අපි කොහොමද කොරියාවේදී සල්ලි පරිහරණය කරන්නේ? ඔය හැම දෙයකටම අපිට ඉලක්කම් කියන දේ ඕනි වෙනවනේ. ඒ නිසා තමයි ඔයගොල්ලන්ට මේ කොටස් ටික කියලා දුන්නේ. පැහැදිලි නේද? එහෙනම් ඉලක්කම් වල ප්‍රධාන මාතෘකාව තමයි ළම අපි කතා කරේ. පළවෙනි මේක තමයි ප්‍රධාන මාතෘකාවක් විදිහට කියන්නේ. මාතෘකා දෙකයි තියෙන්නේ. ඒකිනුත් අපි කතා කරේ චීනි ඉලක්කම් වලින්. චීනි ඉලක්කම් කියන්නේ මොනවද කියලා. එතකොට චීනි ඉලක්කම් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මම මතක තියාගන්න කිව්වේ එකේ ඉඳන් 10 වෙනකලුයි right 100ට කියන එකයි ඊළඟට 18 කියන එකයි ඊළඟට 10000ට කියන එකයි විතරයි. ඔන්න ඔය ටික මතක තියාගත්තා නම් එකතු කරන්නයි ගුණ කරන්නයි කියන සංකල්ප දෙකත් එක්ක ඔයාට ඇත්ති වෙනකන් ඉලක්කම් ලියන්න පුළුවන්. right මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝස් දෙක අවසානයේ වෙද්දී ඉලක්කම් ටික සම්පූර්ණයෙන් පුළුවන් වෙයි කියලා. හරි නේද? right අපි යමු එහෙනම් ඊළඟ කොටසට බලන්න. right ඔයාලා මේ ටික ලියා ගන්න ඕන ළමයි. කොරියාව මතක තියාගන්න සාමාන්‍ය මුදල් ගණනින්න පාවිච්චි කරන ඉලක්කම් ඒකකේ තමයි අපි කියනවා මොනවාද චීනි ඉලක්කම් කියලා. ඒතකොට මම පළවෙනි මාතෘකාවේදීම මාතෘකාව විස්තර කරානේ. එතකොට කොරියන් ඉලක්කම් වලින් මොනවද ගණනින්නේ චීනි ඉලක්කම් වලින් මොනවද ගණනින්නේ කියලා සම්පූර්ණයෙන් මම ඔයගොල්ලන්ට විස්තරයක් කරලා තියෙනවා. එතකොට ඔයගොල්ලන් අනිවාර්යෙන් මේ නෝට් එක සම්පූර්ණ කරගෙන තියාගන්න ඕනි. හරිද? එතකොට මම පොත් තුනක් ගන්න කියලා කිව්වා. ඉලක්කම් වලට එක පොතයි, තියරි ලියන්න එක පොතක් සහ නිපාත කියන කොටස ලියන්න තව පොතක් කියලා. එතකොට මේක ලියවෙන්න ඕනේ ඉලක්කම් පොතේ. හරි? ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. එතකොට ඉලක්කම් පොතේ පිළිවෙලකට පොත් තුන තියාගන්න. ඒ වගේම අච්චු පොත තියාගන්න. ඒ කියන්නේ ඔයාලට අදාළ සිලබස් එක. ඒ වගේම ප්‍රශ්න 2000 තියාගන්න ඕනේ. එතකොට මම ඔයාලගේ group එක through දැනුවත් කරනවා ළමයි මෙන්න මේක මේ වෙලාවට ගන්න මෙන්න මේක මේ වෙලාවට ගන්න මේක දැන් බලන්න ඒ විදිහට මම පිළිවෙලට දානවා. හරිද? එතකොට ඔයා මගේ message පිළිවෙලට බලාගෙන එන්න ඕනේ. හරි නේද? එතකොට අනිවාර්යයෙන්ම එතනදී ගැටලුවක් වෙන්නේ නැහැ. නැත්තම් ඔයගොල්ලන් අර දාන වීඩියෝස් ටික මේ දැන් දාලා තියෙනවා මාර සීන් එක දැන් වීඩියෝ ගොඩ ගැහිලා මට මේක බලන්න බැරි වේද දන්නේ නැහැ කියලා හිතුනොත් ඇවිල්ලා ඔයාට හිතන තැන් වලින් සිලෙක්ට් කරලා වීඩියෝ එක බලන්න කිව්වොත් ඉතින් ඔයාට කොරියානු භාෂාව සම්පූර්ණයෙන්ම පාවෙන්න පටන් ගන්නවා. ඒ හින්දා හොඳට මතක තියාගන්න ඔයාට දාලා තියෙන පිළිවෙලට තමයි ඔයා මේක බලන්න ඕනේ. හරි නේද? ඒක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. right right අපි යමු ඊළඟ කොටසට. ඔයාලා මේක ලියා ගන්න ඕන අනිවාර්යයෙන්ම. කොරියාවේ මුදල් ඒකක ගැන තමයි අපි කතා කරන්නේ. ඒ කියන්නේ මුදල්. එහෙනම් සල්ලි. right ප්‍රධානම දේ අපේ සල්ලිනේ නේද? එහෙනම් මතක තියාගන්න දැන් අපි සල්ලි කියන්නේ සිංහල භාෂාවෙන්නේ නේද? හරි කොරියන් කට්ටිය සල්ලි වලට කියන්නේ සල්ලි කියලා නෙමෙයි තෝන් කියලා. එහෙනම් කොරියන් කට්ටියගේ සල්ලි වලට අපි කියනවා තෝන් කියලා. right ලංකාවේ තියෙන්නේ මොනවද ළමයි? ලංකාවේ තියෙන RS අපි කියනවා ශ්‍රී ලංකන් රුපීස් කියලා. කොරියාවේ තියෙන්නේ ළමයි වොන් මුදල් ඒකකයේ තමයි කොරියාවේ තියෙන වොන්. right මෙතන තියෙනවා අපි ඒක කතා කරමු. නමුත් ඔයාලා මෙතනත් චුටි නෝට් එකක් දාගත්තට අවුලක් නැහැ. එහෙනම් ලංකාවේ තියෙන්නේ රුපියල් කොරියාවේ තියෙන්නේ වොන්. හරි? right බලන්න පළවෙනි එක තියෙනවා ළමයි තොන්ජොන්. right තොන්ජොන් කියලා කියන්නේ කාසි වලට. කොරියාවේ කාසි පාවිච්චි කරනවා. ලංකාවෙත් පාවිච්චි කරනවා නේද? දැන් නම් එන්නේ අඩු වුණාට ලංකාවේ පාවිච්චි කරානේ. ඒ වගේ කොරියාවෙත් අනිවාර්යයෙන්ම කාසි පාවිච්චි කරනවා. right ඒක දැනටත් ඒක තියෙනවා. ඒක නැති වෙන්නේත් නෑ ඉස්සරහට. right එතකොට චිපේ කියලා කියන්නේ ළමයි සල්ලි කොළ වලට අපි කියනවා නෝට්ටු කියලා. එතකොට ඒවා ලංකාවෙත් පාවිච්චි කරනවානේ. right නෝට්ටු කියලා අපි කියන්නේ සල්ලි කොළ. right සුප්පයෝ කියලා කියන්නේ ළමයි චෙක් වලට. right එතකොට මේ කොරියාවේ මුදල් සම්බන්ධයෙන් තියෙන වචන ටිකක් තමයි අපි ඉගෙන ගන්නේ. සුප්පයෝ කියලා කියන්නේ චෙක් පත්. right ඊගවට තියෙනවා ළමයි
අන්න හ්යොන්ගම් කාද හ්යොන්ගම් කාද කියලා කියන්නේ අපි ATM සල්ලි නැත්නම් ATM කාඩ් එක කියලා කියන්නේ කාද කියලා කියන්නේ කාඩ් එක කියන එක. එහෙනම් හ්යොන්ගම් රයිට් හ්යොන්ගම් කාද ATM කාඩ් එක. ලංකාවෙත් පාවිච්චි කරනවා නේද? දැන් හැමෝටම බැංකුවට යන්න බැරි අවස්ථාවල අපිට අර කියන ෂණිකව මුදල් ලබා ගන්න ඕන නම් ටක් ගාලා අපේ account එක through ගන්න පුළුවන්. මොකක් තියනවා නන්ද? ATM කාඩ් එකක් තියෙනවා. එහෙනම් ATM කාඩ් එකට කියන්නේ මොකක් කියලාද? හ්යොන්ගම් කාද. ඊළඟට තියෙනවා ළමයි වොන්. අන්න වොන් කියලා කියන්නේ කොරියාවේ මුදල් ලේඛකය. දැන් ලංකාවේ මුදල් ලේඛකය මොකද්ද? රුපියල්නේ. RS නේ. මේක හොයන්නේ අපි මෙච්චර දුක් විඳින්නේ නේද? ඒ වගේ කොරියාවේ තියෙන මුදල් ලේඛකය තමයි රුපියල් එහෙම නෙමෙයි හොඳේ. හොඳට මතක තියාගන්න. රයිට්? ලංකාවේ රුපියල කොරියාවේදී වටින්නේ නැහැ. ඒක මතක තියාගන්න. කොරියාවේ වොන් එක ලංකාවට දැම්මොත් තමයි අන්න රුපියලට වටිනාකමක් හම්බෙන්නේ. හරි? ඇත්තටම කිව්වොත් එimhe ශ්‍රී ලංකාවේ රුපියල් ශ්‍රී ලංකාවේ ගොඩක් වෙලාවට වටින්නේ නැහනේ. ඒ වගේ තමයි. හරිද කොරියාවේ සල්ලි කොරියාවේ වටින්නේ නැහැ. හැබැයි ඒක එළියට දැම්මට පස්සේ තමයි අන්න අපේ මුදල් ලේඛකයත් එක්ක කන්වර්ට් වෙලා ලොකු මුදලක් අපිට හම්බෙන්නේ. හරි? එතකොට බොන්. බොන් කියලා කියන්නේ ලංකාවේ මුදල් ලේඛකය වගේ කොරියාවේ තියෙන මුදල් ලේඛකය. රයිට්? බොන්. බොන් ඔහොම ලියන්නත් පුළුවන්. නැත්තම් නිකම්ම බොන් කියලාත් ඔහොම ලියනවා. රයිට්? ඊට පස්සේ ළමයි දල්ලෝ. අන්න දල්ලෝ කියලා කියන්නේ ළමයි ඩොලර් වලට. රයිට්? මෙන්න මේකනේ අපිට නැත්තේ නේද? ඩොලර්. රයිට්? එතකොට අපි ගන්න මුදල් අපි කොරියාවෙන් ගන්න පඩිය ඩොලර් වලට කන්වර්ට් වෙලා ඩොලර් තමයි ළමයි රුපියල් විදියට අපේ account එකට වැටෙන්නේ. රයිට්? ඒ හින්දා තමයි අපිට අර අපි ගන්න පඩියට ලොකු වටිනාකමක් අපිට හම්බෙන්න පටන් ගන්නේ. රයිට්? ඊළඟට තියෙනවා ළමයි පක්කුදා. එහෙම නැත්නම් වන්ජොන් හාදා කියලා කියන්නේ මාරු කරනවා. රයිට්? මතක තියාගන්න මේ වන්ජොන් හාදා කියලා කියන්නේ මාරු කරනවා කියලා කියන්නේ එක් මුදල් ලේඛකයක්. හිතන්න දැන් රුපියල් නම් මාරු කරනවා ඩොලර් වලට. රයිට්? ඩොලර් නම් මාරු කරනවා මොනවාද? කොරියන් වොන් වලට. එහෙනම් එක් මුදල් ලේඛකයක් තවත් මුදල් ලේඛකයකට මාරු කරනවා. රයිට්? දැන් අපි එයාපෝට් එකෙන් කොරියාව බලා පිටත් වෙන්න පටන් ගත්තා කියන්නකෝ. අපි මං දැන් මට ලක්ෂයක් තියෙනවා. මම මේ ලක්ෂය අරන් යනවා. රුපියල් ලක්ෂයක් අරන් යනවා කියලා ඔන්න අරන් යනවා. හැබැයි අපි මේ රුපියල් ලක්ෂය අරන් ගියා කියලා අපිට හේගිල්ල විකුණ මේ අපිට අදාළ විදිහට පරිහරණය කරන්න පුළුවන්ද? කරන්න බෑ. ඇයි? ඒ සල්ලි වටින්නේ අපේ රටේ විතරයි. හරි? එතකොට කොරියාවේ වටින්නේ කොරියන් සල්ලි. ඔය වගේ තියෙනවනේ. එතකොට මතක තියාගන්න අපි මෙහෙන් යනකොට අනිවාර්යෙන් එයාපෝට් එකෙන් අපේ ශ්‍රී ලංකන් රුපීස් නැත්නම් ශ්‍රී ලංකන් මුදල් දීලා අපි ඩොලර් වලට කන්වර්ට් වෙනවා. ඒ කියන්නේ ඩොලර් වලට මාරු කරගන්නවා. එදිනදා එදා තියෙන ඩොලර් රේට් එකත් එක්ක අපි කන්වර්ට් කරගන්නවා. අන්නේ ඩොලර්ස් තමයි ළමයි කොහෙටද අරන් යන්නේ? අපි කොරියාවට අරන් යන්නේ. ඒ කියන්නේ දැනට තියෙන වටිනාම මුදල් එකකේ තමයි ඩොලර් කියලා කියන්නේ. රයිට්? ඊළඟ එක තමයි ළමයි අන්න යොන්සුජන් කියලා කියන්නේ බිල් පත. අපි නැත්තම් රිසිට් එක කියලා කියනවා. සාමාන්‍යයෙන් අපි මොනවා හරි බඩු භාණ්ඩයක් මිලදී ගත්තට පස්සේ ඒකේ වටිනාකම දක්වලා එහෙම නැත්තම් අපි හිතන්නකො වටිනාකම රුපියල් 1000යි නම් අපි රුපියල් 5000ක් දෙනවා. අන්න එයා අය කරගත්ත මුදල සහ ඉතිරි මුදල. ඔය වගේ අපිට අර බිල් පතක් දෙනවනේ. අන්නේ බිල් පතට එහෙම නැත්තම් රිසිට් එකට කියනවා ළමයි යොන්සුජුන් කියලා. රයිට්? ඒකත් මතක තියාගන්න. මේ වචනත් ඔයාලා ඉලක්කම් පොතේම දිගටම ලියාගෙන යන්න පාඩම් කරන්න අනිවාර්යෙන් අමතක කරන්න එපා. රයිට්? අනිවාර්යෙන් මේව ඕනි වෙනවා. රයිට්? ඊට පස්සේ මාතෘකාව ලියා ගන්න අවුරුද්ද මාස දින ගණනය කරන ආකාරය. රයිට්? අවුරුද්ද මාස දින ගණනය කරන ආකාරය තමයි දැන් අපි ඉගෙන ගන්න හදන්නේ. රයිට්? දැන් මම ඔයාලට කිව්වා ඉල්ලී සම්ස ක්‍රමය කියලා එකක් තියෙනවා. හනාතුල් සෙත් නෙත් ක්‍රමය කියලා තව එකක් තියෙනවා කියලා. එතකොට මේ මාතෘකාව කතා කරද්දී අපි ඉස්සෙල්ලම කතා කරේ ඉල්ලී සම්ස ක්‍රමයනේ. එතකොට ඉල්ලී සම්ස ක්‍රමයෙන් ගණින්නේ මොනවද කියලාත් මම ඕගොල්ලන්ට කියලා දුන්නා. රයිට්? ඉල්ලී සම්ස ක්‍රමයෙන් මොනවද ගණින්නේ? අවුරුද්ද දින මාස නැත්නම් අපි කියනවා දින කැලෙන්ඩරය සම්පූර්ණයෙන්ම ගණින්නේ මොන ඉලක්කම් ක්‍රමයකටද? අන චීන ඉලක්කම් ක්‍රමයට. එහෙනම් දැන් අපි ඉගෙන ගන්න හදන්නේ කොහොමද අපේ දින දර්ශනය කියන්නේ කියලා. දැන් ඔයාගෙන් ඇහුවොත් එහෙම බැරි වෙලාව කොරියාවට ගියාට පස්සේ ඔයාගේ උපන් දිනේ කවද්ද කියලා. උපන් දිනේ කියන්නේ උපන් අවුරුදු, උපන් මාසය, උපන් දවස. ඔහොමනේ අහන්නේ. එතකොට අවුරුද්ද මාස දින ගණනය කරන ආකාරය ගෙනගෙන කියලා තිබ්බේ නැත්නම් ඔයාලට මේක කියන්න පුළුවන්ද බැරිද? කියන්න බැරි වෙනවා. රයිට්? එහෙනම් මාතෘකාව ලියා ගන්න අවුරුද්ද මාස දින ගණනය නැත්නම් කැලෙන්ඩරය ගණන ආකාරය. රයිට්? එහෙනම් බලන්න කොරියානු භාෂාවෙන් අවුරුද්දට කියනවා ළමයි නියොන් කියලා. අවුරුද්දට කියනවා නියොන් කියලා. තව ළමයි අවුරුද්දට කියනවා හේ කියලා. රයිට්? ඒකත් ලියා ගන්න. අවුරුද්දට කියනවා එකක් නියොන් එහෙම නැත්නම් හේ. ඊළඟට මාසයට කියනවා රයිට්? මාසයට කොරියන් වලින් කියනවා එකක් තමයි ළමයි වොල්, අනිත් එක තමයි දල්. එකක් වොල්, අනිත් එක දල්. රයිට්? වොල් දල්. ඊළඟට දවසට කියනවා ළමයි එකක් කියනවා ඉල්, අනිත් එක කියනවා නල්.
ඉල් නල් රයිට්. එහෙනම් ආයි කියනවා අවුරුද්දට කියනවා කොරියානු භාෂාවෙන් න්‍යොන් එහෙම නැත්නම් හේ රයිට්. හේ කියලා කියනවා ළමයි ඉරටත්. ඉරටත් කියනවා හේ කියලා. හරි. ඉරටත් කියනවා හේ කියලා. ඒක අදාළ නැහැ. නමුත් ඔයාලා ලියා ගන්න සමාන වචන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරිද? එතකොට මාසයට කියනවා මොකක් කියලාද? එකක් තමයි වොල් එහෙම නැත්නම් දල්. ඊළඟට දවසට කියනවා ඉල් එහෙම නැත්නම් නල්. රයිට්. ওই විදිහට ගන්න පුළුවන්. දැන් බලමු අපි කොහොමද අපේ උපන් දිනය වගේ දෙයක් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. දැන් ඔයාගෙන් අහනවා කැලෙන්ඩර් එක දිනයක් පෙන්නලා මේක කියන්න කියලා. ඔන්න දැන් කියන්න ඔයා දැනගෙන ඉන්න එපා නේද? රයිට් බලමු. පළවෙනි එක තියෙනවා ඉල්ලී සම්සා ක්‍රමයෙන් ගණනය කරනු ලබයි. රයිට්. මාස 12. දැන් අපි මාස 12 ගමු බලන්න ඉස්සෙල්ලම. රයිට්. ඉල්ලී සම්සා ක්‍රමයෙන්. දැන් අපි මොනවා කියන්න දැන් ඔයාගේ උපන් දිනේ හැවුවා කියන්නකෝ. ඔන්න දැන් ඔයා උපන් දිනේ කියනවා මගේ උපන් දිනේ අහවල් අවුරුද්දේ අහවල් මාසේ අහවල් දිනේ කියලා. දැන් එතකොට ඔයා අහවල් මාසේ කියනකොට නිකන් කියලා හරියන්නේ නැහැ නේ. ඔයා දැනගන්න ඕනේ අදාළ මාසය කියන්නේ. එතකොට දැන් අපි ජනවාරි පෙබරවාරි මාර්තු අප්‍රේල් මේ ජූනි ඔහොම කියනවනේ අපි. ඒ ඇවිල්ලා අපේ ක්‍රමයටනේ කියන්නේ. ඇත්තට මේකත් අපේ ක්‍රමය නෙමෙයි. අපි පාවිච්චි කරන්නේ ඉංග්‍රීසි ක්‍රමය. අපේ ක්‍රමය මොකද? සිංහල ක්‍රමය. දුරුතු නවම් මැදින් කියන ක්‍රමයනේ. ඒ වගේ කොරියන් කට්ටියත් අන්න කොරියන් කට්ටියත් ඒගොල්ලන්ට ආවේනික ක්‍රමයක් පාවිච්චි කරනවා. රයිට්. දැන් අපි ජනවාරි පෙබරවාරි මාර්තු අප්‍රේල් කිව්වට මතක තියාගන්න කොරියන් කට්ටිය එහෙම කියන්නේ නෑ ළමයි. රයිට්. එයාලා කියන්නේ මාස 12ට මෙන්න මෙහෙමයි. ඒක හැදෙන්නේ මෙහෙමයි මාස 12යි තියෙන්නේ. එයාලා එතකොට කියන්නේ කොහොමද? පළවෙනි මාසය. අන්න පළමු මාසය. පළමු මාසය. රයිට්. ඊළඟට දෙවෙනි එක නම් දෙවන මාසය. ඔය වගේ මාස 12ට මේ ඉලක්කමත් එක තමයි ඒගොල්ලෝ ප්‍රකාශ කරන්නේ. දැන් අපේ කට්ටිය කොහොමද කියන්නේ? අපේ කට්ටිය පළවෙනි මාසයට නම් ජනවාරි වෙනම නමක් දීලා තියෙනවා. කොරියන් කට්ටිය එහෙම කරලා නැහැ. හරි? කොරියන් කට්ටිය එහෙම කරලා නැහැ. කොරියන් කට්ටිය අර ඉලක්කම් වලින්ම තමයි මාස ටික ගණනය කරලා තියෙන්නේ. සාමාන්‍ය විදිහට ගත්තාම දින 365යිනේ. රයිට් අවුරුද්දට. එතකොට මේ දින 365 කියලා කියන්නේ මාස 12යි. ඒක ඇවිල්ලා මේ කොරියාවට වෙනම මේ එකකුයි ලංකාවට වෙනම එකකුයි කියලා නෑ. සාමාන්‍ය පොදුවේ ගත්තම ලෝකයටම තියෙන්නේ මාස 12යි. එහෙමනේ තියෙන්නේ. හැබැයි මේ ගණනය කරන්නේ නැත්තම් මාස 12ට කියන නම් වෙනස් වෙන්න පුළුවන්. රයිට්. දැන් අපි ඇත්තටම පාවිච්චි කරන්නේ ඉංග්‍රීසි ක්‍රමයනේ ජනවාරි පෙබරවාරි මාර්තු අප්‍රේල් කියලා. කොරියන් කට්ටිය එහෙම පාවිච්චි කරන්නේ නෑ. රයිට්. කොරියන් කට්ටිය පාවිච්චි කරන්නේ අදාළ ඉලක්කමත් එක්ක පළවෙනි මාසය නම් පළවෙනි මාසය. දැන් අප්‍රේල් මාසයේ ගුවන් පස්සේ අපිට ඔළුවට යන්නේ රයිට් අවුරුදු මාසය කියලානේ. ඒගොල්ලෝ එහෙම නෙමෙයි ගන්නේ හතරවෙනි මාසේ. අදාළ ඉලක්කමත් එක්ක තමයි පිළිවෙලකට ඒගොල්ලෝ මාසය ගණනය කරන්නේ. රයිට්. එතකොට මාස 12 ඉගෙන ගන්න හරිම ලේසි ළමයි. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ රයිට් පළවෙනි මාසේ මම පළවෙනි කී උදාහරණයක් දීලා තිනවා බලන්න. එකට කියන නම මේ විදිහටම ලියලා අගට දාගන්නවා වොල් කියන. රයිට්. දැන් අපි දන්නවා පළවෙනි මාසය. ඔන්න මම හැදෙන විදිය කියන්න. රයිට්. එකට කියනවා ළමයි චීන ඉලක්කම් ක්‍රමයට ඉල් කියලා. මාසයට කියනවා. දැන් අපි ඉගෙන ගත්තේ මේ මාසයට කියන්නේ මොකක් කියලාද? ඒකෝ වොල් කියන්න පුළුවන්, දල් කියන්න පුළුවන්. අපි ඕකේ වොල් කියන එක ගන්නවා. ඔන්න වොල්. පළමු මාසය. ඔන්න හැදිලා ඉවරයි. රයිට්. එහෙනම් මෙයා උච්චාරණය කරද්දි මෙතනට යනවා ළමයි ශබ්ද එකතු කිරීමේ යටතේ. මෙයා යනවා නේද? මේ හල් අක්ෂරයක් තියෙනවා පස්සේ අකුර ස්වරයක්. එහෙනම් උච්චාරණය කරද්දි මොකද්ද වෙන්නේ? මෙයා අරක උට්ට ගියාට පස්සේ ඉර්බෝ වෙනවා. රයිට්. අගට දැම්මා මෙහෙම. එහෙනම් ඉර්වෝල්. රයිට්. ඉර්වෝල්. අන්න ඉර්වෝල් කියලා කියන්නේ පළවෙනි මාසය. දෙවෙනි මාසය කියන්නේ කොහොමද එහෙනම්? දෙකට කියන්නේ ඊ, මාසයට කියන්නේ වොල් කියලා. එහෙනම් ඊවොල්. ඊවොල් මේ ඊවොල්. ඊළඟට තුන්වෙනි එකට කියන්නේ අන්න තුනට කියන්නේ සම් කියලා, මාසයට කියනවා වොල් කියලා. සම්වොල්. හතරට කියනවා සා කියලා, මාසයට කියනවා වොල් කියලා. සාවොල්. ওই විදිහට ඔයාට පුළුවන් මාස 12ම අර ඉලක්කම් ක්‍රමයේ යටතේ ඉගෙන ගන්න. එහෙනම් කොරියානු භාෂාවෙන් මාස 12ට කියන්නේ මොකක් කියලාද? ජනවාරි පෙබරවාරි මාර්තු අප්‍රේල් කියලාද? එහෙම නැත්නම් දුරුතු නවම් මැදින් කියලාද? නෑ. ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒගොල්ලෝ අදාළ මාසය අදාළ ඉලක්කමත් එක්ක තමයි ප්‍රකාශයට පත් කරන්නේ. එහෙනම් පළවෙනි මාසේ නම් එක කියන එක ගත්තා මාසය ගත්තාන්න ඉල්වොල් දෙක එකතු වුණාට පස්සේ ඉර්වොල් බවට පරිවර්තනය වෙනවා. රයිට්. ওই විදිහට ඔයාලට මාස 12ම කියාගෙන යන්න පුළුවන්. රයිට්. එතනදී පොඩි විශේෂත්වයක් කියලා තියෙනවා මතක තියාගන්න. මෙන්න මේ 6 වෙනි මාසය සහ 10 වෙනි මාසය. රයිට්. දැන් 6 වෙනි මාසය කියලා ගත්තොත් අපිට මෙහෙම නෙන්න පුළුවන්. 6යි මාසය. ඔහොමනේ එන්නේ. මාසය. එහෙනම් 6ට කියන්නේ යුක් කියලානේ. මාසයට කියනවා වොල් කියලා. රයිට්. යු. ඔහොමනේ කියන්නේ. ඒතකොට 10 වෙනි එකේ ගත්තොත් 10ට කියනවා අපි ෂිප් කියලා, මාසයට කියනවා වොල් කියලා. ඔහොමනේ තියෙන්නේ ළමයි. මෙතනදී පොඩි මෙයා විශේෂත්වයක් කරනවා. 6 වෙනි මාසය සහ 10 වෙනි මාසය කියන එකේ
යට තියෙන හල් අක්ෂර දෙක අයින් කරනවා. මෙතනදී ඇවිල්ලා යුක් නෙමෙයි කියන්නේ යූවොල්. රයිට් මෙතනදී 10 වෙනි මාසෙට කියන්නේ ෂිප් වොල් නෙමෙයි ෂීවොල්. රයිට් මෙතන විතරයි මේ දෙකේ විතරයි වෙනස්කමක් කරන්නේ. මතක තියාගන්න 6 වෙනි මාසය සහ 10 වෙනි මාසය විතරයි. රයිට් එහෙනම් මාස 12 අපි කියාගෙන යමු බලන්න. රයිට් පළවෙනි මාසෙට කියනවා ළමයි අන්න ඉර්වොල්, ඊළඟට දෙවෙනි මාසයේ ඊවොල්, තුන්වෙනි එක සම්වොල්, හතරවෙනි එක සාවොල්, පස්වෙනි එක ඕවොල්, ඊළඟට 6 වෙනි එකට කියන්නේ මොකක් කියලාද? යුක්වොල් කියලාද? නෑ. අන්න එයාගේ හල් අක්ෂරය අයින් කරනවා. යූවොල්, 7 වෙනි එක චිර්වොල්, 8 වෙනි එක පර්වොල්, 9 වෙනි එක කූවොල්. රයිට් 10 වෙනි එකට මොකක්ද කියන්නේ? අන්න 10 වෙනි එකට අපි කියන්නේ මොකක් කියලාද? ෂිප්වොල් කියලාද? නෑ. එයාගෙත් යට තියෙන හල් අක්ෂරය අයින් කරලා ෂීවොල්. 11ට කියනවා අන්න ෂිප් ඉර්වොල්. ෂිප් ඉල්. රයිට් 11 ඇදෙන්නේ කොහොමද? 10ට එකක් එකතු කළා. එහෙනම් 10ට කියනවා ෂිප් කියලා, එකට කියනවා ඉල් කියලා. එහෙනම් 10යි 1යි 11. යන 11 වෙනි මාසය අගට දාගන්න වෝල් කියලා. එහෙනම් ෂිප් ඉර්වොල් ඊළඟට ෂිප් ඊවොල්. ওই විදිහට මාස 12 ගන්න පුළුවන්. එතනදිත් මම යට හයිලයිට් කරලා ආයෙ දාලා තියෙනවා. පහත මාස දෙක පහත පරිදි කෙටි වේ. ඒ කියන්නේ ළමයි 6 වෙනි මාසය සහ 10 වෙනි මාසය විතරයි මෙහෙම වෙන්නේ. එතනදි වෙන්නේ මොකද්ද? දෙකේම යට තියෙන හල් අක්ෂර දෙක ඔන්නෝම අයින් වෙනවා. රයිට් යුක්වොල් කියන එක යුවොල් වෙනවා. මේක තමයි හරි එක. ඊළඟට ෂිප්වොල් කියන එක ෂිවොල් බවට පරිවර්තනය වෙනවා. පැහැදිලි නේද? එහෙනම් අනිවාර්යයෙන්ම මාස 12ත් ඔයා හොඳට කටපාඩම් කරගන්න. රයිට් ඉර්වොල්, ඊවොල්, සම්වොල්, සාවොල්, ඕවොල්, චිර්වොල්, පර්වොල්, ඔය විදියට කූවොල්, ෂිවොල්, ෂිපිර්වොල්, ෂිප් ඊවොල් ඔය විදියට මාස 12 අනිවාර්යයෙන්ම කටපාඩම් කරලා තියාගන්න. රයිට් එතකොට ලංකාවේ ගණනේ සාමාන්‍යයෙන් අපි හඳුන්වන ක්‍රමයක් තියෙනනේ මාස 12. ඒ විදිහට නෙමෙයි කොරියානු කට්ටිය හඳුන්වන්නේ. කොහොමද? එකේ ඉඳලා 12 අරගෙන පළවෙනි මාසේ දෙවෙනි මාසේ අදාළ ඉලක්කමත් එක්ක තමයි ඒගොල්ලෝ මාස ගණනය කිරීම කරනු ලබන්නේ. පැහැදිලි නේද? රයිට්. අපි යමු එහෙනම් ඊළඟ කොටසට මොනවද තියෙන්නේ කියලා බලන්න. මේ නෝට් එක අනිවාර්යයෙන්ම ලියා ගන්න. රයිට් දැන් බලමු අපි උපන්දිනේ ලියන ආකාරය. ඒ කියන්නේ අපි ඇත්තටම දැන් දින කැලෙන්ඩරයක් ලියන ආකාරය තමයි ඉගෙන ගන්න හදන්නේ. රයිට් බලමු අපි කොහොමද දින කැලෙන්ඩරයක් ලියන්නේ කියලා. රයිට්. ඔන්න සමීකරණයක් මම දාලා තියෙනවා. හොඳට බලා ගන්න. ඉස්සෙල්ලාම ඔයාගේ අවුරුද්ද. රයිට්. උදාහරණයක් අපි පස්සේ ගමු. ඉස්සෙල්ලාම ඔයාගේ අවුරුද්ද ලියන්න. දැන් ඔයාගේ අවුරුද්ද 1998 10 වෙනි මාසේ 11 කියලා හිතන්නකො උපන්දිනේ. අපි උපන්දිනේ ගමුකෝ 1998 10 වෙනි මාසේ 11. රයිට්. ඉස්සෙල්ලාම ඔයාගේ අවුරුද්ද ලියන්න ඕන. ඔන්න අවුරුද්ද යගේ ලිව්වා. ඒකට එකතු කරන්න ඕන ළමයි නියොන් කියන වචනය. මේකේ අදහස තමයි අවුරුද්දේ දැන් අපි දන්නවා අවුරුද්දට කියන්නේ නියොන් කියලා. රයිට් ඊළඟට ගන්නවා අන්න මාස ගාන ලියලා මොකද්ද මේ අගට දාගන්න වෝල් කියලා මාසේ දවස අන්න දවස ගානේ ලියලා ඔයා මොකද්ද ලියන්නේ දවසේ. එහෙනම් මොකද්ද ලියන්නේ බලන්න අවුරුද්ද ලිව්වා අදාළ ඒ කියන්නේ අදාළ ඉලක්කම ලියලා අගට එකතු කරගන්න ඕනේ නියොන්. අදහස තමයි ළමයි අර නියොන් දැම්මට පස්සේ අදහස අවුරුද්ද කියන අදහස. රයිට් දැන් මෙතනදිත් එහෙමයි මාස ගණන ලියලා අගට දාගන්නවා වෝල් කියලා. ඒකේ අදහස මොකද්ද? අන්න මාසය. නැත්තම් මාස ගණන. මොන මාසයේද? ඊළඟට දවස ලියලා අගට දාගන්නවා ළමයි ඉල් කියන එක. රයිට් ওই විදිහට තමයි මේ සමීකරණය ලියා ගන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා. රයිට් අපි උදාහරණයක් ගමු. 1998 බලන්න 10 වෙනි මාසේ 11 කියලා උපන්දිනයක් තියෙනවා. කොහොමද ලියන්නේ? අන්න 1998 සාමාන්‍ය විදිහට මේ ලියලා නියොන් දාගෙන තියෙනවා. එතකොට අදහස මොකක්ද? 1998 වෙනි අවුරුද්ද. නැත්නම් නිකම් 1998 ඔහොම ලිව්වනම් අපි දන්නේ නෑ නේද? මේක අපිට ඉලක්කමක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය විදිහට. ඇයි? අවුරුද්දක් කියලා කොහෙවත් ගෙවිලවත් නෑ. අන්න අවුරුද්ද කියලා හංගවන්න තමයි අගට නියොන් කියන එක දාගන්නේ. අන්න එතකොට අපි දන්නවා 1998 අවුරුද්ද. රයිට් ඊළඟට තියෙනවා ළමයි 10යි වෝල් කියලා එකක්. දැන් අපි දන්නේ නැහැනේ නිකම්ම 10 තිබුණොත් එහෙම 10 තිබ්බොත් අපිට හිතන්නේ මොකද්ද? අපිට ගන්න පුළුවන් වෙන මොකක් හරි අගයක් වෙන්නේ කියලා. හැබැයි වෝල් කියලා දැම්මට පස්සේ අපේ ඔළුවේ දුවනවා අනිවාර්යයෙන්ම රයිට් වෝල් කියන්නේ කොරියානු භාෂාවේ මාසයටනේ. එහෙනම් 10 වෙනි මාසය. රයිට් 11යි ඔය විදිහට තමයි ළමයි කොරියානු භාෂාවෙන් දින කැලෙන්ඩරයක් එහෙම නැත්නම් උපන්දිනයක් වගේ ප්‍රකාශ කරන්නේ. දැන් ඔයාගෙන් අහනවා ඔයා ලබන සතියේ නැත්නම් කොරියානු භාෂා ප්‍රවීණතා විභාගයේ කවද්ද ඔයා ලියන්නේ ඉන්නේ? අන්න ඔයා කියනවා මෙන්න මේ මාසේ මෙන්න මේ අවුරුද්ද මෙන්න මේ මාසේ මෙන්න මේ දවසේ තමයි මම ලියන්නේ ඉන්නේ. රයිට් එතකොට දින කැලෙන්ඩරයක් නේද ප්‍රකාශ වෙන්නේ. එහෙනම් මතක තියාගන්න උපන්දිනයට විතරක් නෙමෙයි සාමාන්‍ය ඕනිම දිනයක් ප්‍රකාශ කරද්දී ප්‍රකාශ කරන්නේ අවුරුද්ද මාසය දිනය ඔය දවස් තුන ප්‍රකාශ කරන්න සාමාන්‍යයෙන් මේ අවුරුද්ද නියොන් මාස ගණන වොල්
දවස ඉල් කියන සමීකරණය පාවිච්චි කරලා. රයිට්? උපන්දිනේ විතරක් නෙමෙයි. හරි? දැන් ඔයාගේ මාසයක් අහන්න වෙන්න පුළුවන්, දවසක් අහන්න වෙන්න පුළුවන්. ඔය අහන හැම අවස්ථාවකදීම ඔයා මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා තමයි ඔයා හරි විදියට කොරියානු භාෂාවෙන් අවුරුදු මාස දින කියන ගණනය කරනු ලබන ඒකකත් එක්ක කියන්න ඕනි. හරි? ඒක අනිවාර්යෙන් ඔළුවේ තියාගන්න. right? එතකොට දැන් මේක අපි බලන්නකෝ දැන් මේ ලියලා තියෙන එකට දැන් මේක අපි කොරියානු භාෂාවෙන් කියන්න එපා. දැන් මං අහනවා ඔයාගේ උපන්දිනය කවද්ද කියලා. ඔන්න මට දැන් ඔයා කියනවා 1998 එහෙම නැත්නම් 1990 10 වෙනි මාසේ 11 කියලා. ඔහොම කියනවා. දැන් ඔයාලට කැමති උදාහරණයක් ගන්න පුළුවන්. හරි? එතකොට දැන් අපි 1998 කියන එකෙන් ගණන් වලින් ඉලක්කම් අපේ භාෂාවෙන් කියලා හරියන්නේ නැහැ. අපි ඒක කියන්නත් ඕනේ කොරියානු භාෂාවෙන්. එහෙනම් සාමාන්‍ය විදිහට 1998 ලියන්න. right? අපි ඉගෙන ගත්ත 1998 කොහොමද ලියන්නේ? අන්න මෙතින් චොන් කූබෙක් චොන් එකක් කියන්නේ 1000 කූබෙක් 9 ගුණ කිරීම 100 900යි right කූෂිප් 9 ගුණ කිරීම 10 90යි පල් අන්න 1998යි අගට දාලා තියෙනවා නියොන් කියලා අවුරුද්දේ එහෙනම් චොන් කූබෙක් කූෂිප් පල් නියොන් අන්න ෂීවොල් නෙමෙයි ළමයි ඔතනට අපි ගන්නේ ෂීවොල් right ඇයි හේතුව 6 වෙනි මාසය සහ 10 වෙනි මාසය කියන මාස දෙක ෂෝට් වෙනවා right එතකොට යුක් එක යු වෙනවා ෂිප් එක ෂී වෙනවා එහෙනම් ෂීවොල් අන්න ෂිබිල් right ඒ කියන්නේ මොකද ෂිබිල් right 11 වෙනිදා වෙනවා කියලා කියනවා right මං හිතනවා ඔයගොල්ලන්ට අවුරුදු දින මාස ගණනය කරන විදිය සම්පූර්ණයෙන් පැහැදිලි වෙන්නේ නැති කියලා. තව උදාහරණයක් ගමු බලන්න. අන්න 1998 10 වෙනි මාසේ 1 කොහොමද අපි ඒක ලියන්නේ? right ඒක ලියමු බලන්න 1900 මේ අන්න 1998 ලියලා අගට දාලා තිනවා නියොන් කියලා. දැන් නිකම් 1998 ඔහම ලිව්වොත් අපි දන්නේ නැහැ මේක අවුරුද්දක්ද මාසයක්ද දිනයක්ද එහෙම නැත්නම් වෙන මොකක් හරි එකක්ද කියලා දන්නේ නැහැනේ. අගට නියොන් කියලා දාලා තිබුණොත් එහෙම අන්න අපි දන්නවා එහෙනම් අනිවාර්යෙන් අවුරුද්දක්. right පැහැදිලි නේද? ඒක අනිවාර්යෙන් ඔළුවේ තියාගන්න ඕනි. right එහෙනම් ඒක ලියලා තියෙන විදිය බලමු අපි. කොහොමද? අන්න චොන් කූබෙක් කූෂි පල්නියොන් අවුරුද්දේ ෂීවොල් කියන 10 වෙනි මාසේ ඉරිල් කියලා කියන්නේ පළවෙනිද මේ ඉල් කියන්නේ එක ආයිල් කියලා කියනවා දවසට. එහෙනම් ඉරිල්. මතක තියාගන්න මෙන්න මේ කැලේ තුන අනිවාර්යයෙන්ම උපන්දිනයක් ප්‍රකාශ කරද්දී අනිවාර්යෙන් තියෙන්න ඕනේ. එහෙනම් නියොන් එකයි වොල් එකයි ඉල් එකයි. නැත්තම් ඒක උපන්දිනයක් වෙන්නේ නැහැ. හරි? සාමාන්‍යයෙන් අපි කියන්නේ ඒකනේ දැන් උපන්දිනය කවද්ද කියලා අහුවොත් එම මම කියනවා මෙන්න මේ අවුරුද්දේ මෙන්න මේ මාසේ මෙන්න මේ දවස කියලානේ අපි කියන්නේ. නැතු නිකන් කියන්නේ නැහැ නේද? එතකොට අනිවාර්යයෙන්ම අවුරුද්දත් ප්‍රකාශ වෙනවා මාසයත් ප්‍රකාශ වෙනවා අදාළ දිනයත් ප්‍රකාශ වෙනවා. right? ඒක හඳුන්වන්න තමයි ළමයි නියොන් එකයි වොල් එකයි ඉල් එකයි දාලා තියෙන්නේ. right? තව උදාහරණයක් ගන්න බලන්න. අන්න තව උදාහරණයක් තියෙනවා තව එකක් 1998 10 වෙනි මාසේ 1. එකම තමයි දාලා තියෙන්නේ මෙතනට. ඕනනම් අපිට වෙන එකක් ගන්න පුළුවන්. ගමුකෝ අපි මෙතනට 9 වෙනි මාසේ කියලා. 9 වෙනි මාසේ මෙතන ගමු 5 වෙනිදා කියලා. හරි? දැන් එතකොට ලියමු බලන්න කොහොමද එන්නේ කියලා 1998 ඒ විදියමයි චොන් කූබෙක් කූෂිප් පල්නියොන් අන්න නියොන් රයිට් 9 වෙනි මාසයට අපි කියනවා ළමයි කූල් කියලා රයිට් 9 වෙනි මාසයට අපි කියනවා කූල් රයිට් ඒ කියන්නේ දැන් බෝල් කියන්නේ මාසය කූ කියන්නේ 9 එහෙනම් 5 වෙනිදා පහට කියනවා ඕ කියලා අගට දා ගන්නවා ඉල් කියලා ඕයිල් රයිට් චොන් කූබෙක් කූෂිප් පල්නියොන් කූවොල් ඕයිරිම්නිදා කියලා අපිට කියන්න පුළුවන් දැන් එතකොට ඔයා ගෙදර ඉන්න ගමන් අනිවාර්යයෙන්ම උපන්දින 5ක් ලියන්න ඕන. තනියම උපන්දින 5ක් ලියන්න ඕන. රයිට් ඔයාට අහන්න පුළුවන් උපන්දිනේ කවද්ද? රයිට් මම ඔයාලට අහන විදිය කියලා දීලා ඇති මෝෂම්නිකා මොයේයෝ ඊට පස්සේ ඔදීම්නිකා ඔදියේයෝ ඔය කියන කොටස් ටිකත් එක්ක ඔයගොල්ලන් ඒ නෝට් එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ඒ වීඩියෝ එක බලන්න. රයිට් කවුරු හරි දවසක් අහනවා නම් රයිට් දවසක් වගේ දෙයක් විමසනවා නම් කොහොමද අහන්නේ කියලා මම ඔයගොල්ලන්ට කියලා දීලා ඇති. රයිට් ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. එතකොට ඔයාලට පුළුවන් අභ්‍යාස විදියට උපන්දින අනිවාර්යයෙන්ම අවුරුදු කියන්නේ 5ක ගන්න ළමයි එකම අවුරුද්ද ගන්න එපා. ඒ වගේ උපන්දින 10ක් සෙට් 10ක් ඔයාලා ලියන්න ඕන. රයිට් 10ක් ලියලා පුළුවන් හැමෝම WhatsApp එකට දාන්න. රයිට් දැනට තාම Google form එක අපි accept කරලා නැති නිසා ඔයා දැනට WhatsApp එකට දාන්න ඕනේ. රයිට් ඔන්න පළවෙනි මේ කොටසට අදාළ මේ වීඩියෝ එකට අදාළ ඔයාලට දෙන පළවෙනි අභ්‍යාසය. හරි ඒක අනිවාර්යයෙන්ම කරලා තියන්න. රයිට් අපි යනවා ළමයි ඊළඟ කොටසට සතියේ දින 7. රයිට් මාතෘකාව ලියාගෙන සතියේ දවස් 7ට අපි මොකද්ද කියන්නේ කියලා තමයි දැන් ඉගෙන ගන්න හදන්නේ. රයිට් දැන් මාස 12 ඉගෙන ගත්තා. දැන් අපි සතියේ දවස් 7ත් ඉගෙන ගන්න එපා නේද? රයිට් අපි ඉගෙන ගමු එහෙනම් සතියේ දවස් 7. රයිට් බලන්න ළමයි අන්න සඳුදාට කියනවා ළමයි හොඳට මතක තියාගන්න
වොර්යෝයිල් සඳුදාට කියනවා වොර්යෝයිල් සඳුදාට වොර්යෝයිල් අඟහරුවාදට කියනවා ෆයෝයිල් අඟහරුවාදට කියනවා ෆයෝයිල් බදාදට කියනවා ළමයි සුයෝයිල් සුයෝයිල් බ්‍රහස්පතින්දට මොග්යෝයිල් ඊළඟට සිකුරාදට කියනවා ළමයි කුම්යෝයිල් කුම්යෝයිල් සෙනසුරාදට කියනවා තොයෝයිල් අවසාන එක තමයි ඉරිදට කියනවා ඉරියෝයිල් දැන් අපි මේ සඳුදා අඟහරුවාද බදාද බ්‍රහස්පතින්ද සිකුරාද කියලා කියන්නේ කොහොමද? ඒ අපේ ක්‍රමයටනේ. හැබැයි කොරියන් කට්ටිය කියන්නේ කොහොමද? එයාගේ ක්‍රමයට නේ. එයාලා සඳුදාට කියන්නේ වොරියෝයිල් කියලා. දැන් අපි සඳුදාට කියන්නේ සඳුදා කියලානේ. ඉංග්‍රීසි ජාතිකයෝ කියන්නේ මන්ඩේ කියලා. ඔය වගේ එක එක නම් තියෙනවනේ. එතකොට සතිය දවස් 7 හඳුන්වන එක එක රටවල් වලට ආවේනික නම් තියෙනවා. එහෙනම් කොරියානු භාෂාවට තියෙන ආවේනික නම තමයි ළමයි මේ වොරියෝ ඉල් නැත්තම් හයෝයිල් සුයෝයිල් ඔය වගේ එක එක නම් දාලා තියෙනවා. රයිට්? මෙතන ඔයගොල්ලන්ට පොඩි විශේෂත්වයක් මම හිතනවා පේනවා ඇති කියලා. මේ හැම වචනයකම බලන්න අග තියෙනවා යෝයිල් යෝයිල් කියලා. හැම වචනයකම මේ සතිය දවස් 7ෙම තියෙනවා මේ හැම එකකම අග තියෙනවා ළමයි යෝයිල් යෝයිල් කියලා. පේනව නේද? යෝයිල් යෝයිල්. රයිට්? එහෙම තියෙනව නේද? රයිට්. මතක තියාගන්න ළමයි මේ යෝයිල් කියලා කියන්නේ දවස කියන අදහස. රයිට්? හැම එකකම දවස කියන අදහස. රයිට් එතකොට ඔයගොල්ලන්ට පාඩම් කරන්න මම පොඩි ලේසි ටිප් එකක් කියලා දෙනවා. රයිට් හැම වචනයකම මේ හැම වචනය කියලා කියන්නේ මේ සතියේ දවස් 7 තියෙන දවස් 7 ඒ වචන 7 තියෙන පළවෙනි අකුරු සෙට් එක ගන්න. මම මෙතනට දාලා තියෙනවා මේ. අන්න ඔයගොල්ලන්ට ලේසි වෙන්න මම දාලා තියෙනවා. පළවෙනි එකේ ඉඳලා කියාගෙන යන වොල් වා සු මොක්කම් තෝ ඉල්. ඒ ටික තමයි ළමයි මෙතන තියෙන්නේ මේ බලන්න හොඳට බලන්න මේ වොල් වා සු මොක් ඊළඟට තියෙනවා මෙතනට එද්දී කම් තෝ ඉල් රයිට් ඔය ටික ඔයාලා පුළුවන් තරම් කටපාඩම් කරන්න. හැබැයි ඔළුවේ තියාගන්න අගට යෝයිල් යෝයිල් කියන කැලලක් එනවා. රයිට් එතකොට කොහොමද හැදෙන්නේ මේ? හොඳට මතක තියාගන්න. රයිට් බොල් යෝයිල් අන්න බොර් යෝයිල් ඉනවා. වා යෝයිල් ඒ කියන්නේ සඳුදා දවස අඟහරුවාද දවස බදාදා දවස ඔන්න ඔය ටික තමයි ළමයි මේගොල්ලෝ මෙතනදී කියන්නේ. රයිට් ඒක ෂෝට් ෆර්ම් විදියට ඔයගොල්ලන්ට පාඩම් කරන්න පුළුවන් මේක කට පාඩම් කරගන්න වොල් වාසු මොක්කම් තෝයිල් හතර පහ පාරක් මේක එක දිගට කිව්වොත් එimhe ඔයගොල්ලන්ට මේක අමතක වෙන්නේ නැහැ වොල්ලාසු මොක්කම් තෝයිල් වොල්ලාසු මොක්කම් තෝයිල් රයිට් අගට දාගන්න මේ හැම එකකම මොකද්ද යෝයිල් කියන එක එහෙනම් වොරියෝයිල් හයෝයිල් සුයෝයිල් මොග්යෝයිල් කම්යෝයිල් තෝයෝයිල් ඉරියෝයිල් එච්චරයි පැහැදිලි නේද? මේක තමයි පාඩම් කරන්න පුළුවන් සතිය දවස් 7 පාඩම් කරන්න පුළුවන් ලේසිම ක්‍රමය. රයිට්? ඒක අනිවාර්යයෙන්ම පාඩම් කරගන්න. බොල්හාසෝ මොක්කම් තෝයිල්. රයිට්? ඊට පස්සේ ළමයි යට වචන සෙට් එකක් තියෙනවා. මේ ටිකත් ඔයාලා අනිවාර්යයෙන්ම ලියා ගන්න ඕනි. රයිට්? එතකොට නල්ච කියලා කියන්නේ දිනයට. දිනයට. මම මෙතන ලියලා තියෙනවා. මේ යෝයිල් කියලා කියන්නේ දවස. රයිට්? නල්ච කියලා කියනවා දිනයට. පස්සේ දැන් දිනය සහ දවස කියලා කියන්නේ දෙකක්. හරිද? ඉලක්කම් ක්‍රමයේ යටතේ ගත්තොත් අපිට කියන්න පුළුවන් දැන් සතියට සාමාන්‍ය මාසෙට දින 30ක් තියෙනවා නම් අන්න දිනේ. රයිට්? අදාළ ඉලක්කම කියන්න පුළුවන්. දවස කියලා කියන්නේ සතිය දවස් 7 ආශ්‍රයෙන් අපිට කියන්න පුළුවන්. මෙන්න මේ දවස. සාමාන්‍යයෙන් මාසෙකට දවස් ගත්තොත් එහෙම දවස් 30ක් තියෙනවනේ. ඒ කියන්නේ සති 4ක් තියෙනවා. එතකොට එකම දවස් ටිකනේ ඔකේ රොටේට් වෙලා යන්නේ. එතකොට දවස් 7 තමයි ළමයි අපි මෙතනදී මේ දවස කියලා කියන්නේ. රයිට් එතනදී ඊළඟට තියෙනවා ඔනල් ඔනල් කියන්නේ අද මේවා පාඩම් කරගන්න නිශ්චිත වචන අනිවාර්යෙන් ඕනි වෙනවා රයිට් හෙට කියලා කියන්නේ ළමයි ඔජේ හෙට කියලා කියන්නේ ඔජේ සෝරි ඊයේ කියලා කියන්නේ ඔජේ හෙට කියලා කියන්නේ නෙයිල් හොඳේ පැටලුණා එතනදී රයිට් ඔනල් කියන්නේ අද ඊයේ කියන්නේ ඔජේ හෙට කියන්නේ නෙයිල් අනිද්දා කියලා කියන්නේ ළමයි සාමාන්‍යයෙන් අපි හෙට නෙමේ අනිද්දා කියලා කියන්නේ මෝරේ රයිට් මෝරේ මෝරේ රයිට් එතනට තව වචනයක් තව එකක් ගන්න ඕනේ රයිට් ඔනල් කියන්නේ අද ඔජේ කියන්නේ ඊයේ නෙයිල් කියන්නේ හෙට අනිද්දාට කියන්නේ මෝරේ කියලා රයිට් තව ගන්න පුළුවන් ළමයි කුජොක්කේ රයිට් කුජොක්කේ කියලා කියන්නේ ළමයි හොඳට මතක තියාගන්න කුජොක්කේ කියලා කියන්නේ පෙරේදා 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 කුජොක්කේ කියලා කියන්නේ පෙරේදා ඒකත් ලියා ගන්න. රයිට් කුජොක්කේ පෙරේදා. තව වචන ටිකක් තියෙනවා අපි ඒ ටිකත් ලියමු. රයිට් ඒ ටිකත් පිළිවෙලට ලියාගෙන යමු අපි. අන්න සතියේ දින නැත්නම් සතියේ දවස් වලට කියනවා ළමයි
එකක් තමයි චුජුන් කියලා කියනවා. අනිත් එක තමයි ප්යොන්ගිල්. රයිට් ප්යොන්ගිල්. සතියේ දවස් 7යිනේ තියෙන්නේ. ඒ කියන්නේ සතියේ දවස් 7ට අපි කියනවා චුජුන්. රයිට් චුජුන්. සති අන්තයට කියලා කියනවා ළමයි චුමාල්. රයිට් මාල් කියලා කියන්නේ අන්තය කියන එක. එහෙම නැත්නම් අවසානය. අවසානය. රයිට් චුමාල්. ඔතනදී අපිට තව මෙහෙම ටිකක් ගන්න පුළුවන්. මේක යටතේ අපි ගමු. රයිට් එතකොට ඉල් කියන්නේ දවස නම් ඉල්මාල් කියලා කියන්නේ දවසේ අවසානය. රයිට් ඕකටම සමාන වචනයක් තමයි මොකද්ද? ඉල් සමානයි නල්. ඉල් සමානයි නල්. එහෙනම් නල් මාල් කියලා ගන්නත් පුළුවන්. රයිට් ගැටලුවක් වෙන්නේ නැහැ. ඉල් නල් කියන දෙකම එකයි නේද? රයිට් ඕ ටිකත් ඔතනදී යටින්ම ලියාගෙන යන්න. ඊළඟට අපිට තව ගන්න පුළුවන්. තව එකක් ගන්න පුළුවන්. දැන් මේ මාල් කියලා කියන්නේ අවසානයේනේ. එතකොට චුමාල් කියලා කියන්නේ සතියේ එන්ඩ් එක. සතියක් නම් සඳුදම් පටන් ගත්තට පස්සේ ඉරිදා අවසාන වෙනවනේ. අන්න වීකෙන්ඩ් එක කියලා කියන්නේ නේද? සතියේ එන්ඩ් එක. රයිට් එතකොට දවසේ අවසානය, සතියේ අවසානය අපිට ගන්න පුළුවන් නේද මාසයේ අවසානය කියලා. එහෙනම් වොල් මාල්. වොල් මාල්. මාසයේ මොකද්ද? අවසානය. රයිට් වොල් මාල් කියලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් දල් මාල් කිව්වත් අවුලක් නැහැ. දල් මාල්. රයිට් ඒක ගැළපෙන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. රයිට් දැන් ඔන්න සතියේ අවසානයේත් ගත්තා, දවසේ අවසානයේත් ගත්තා, මාසයක අවසානයේත් ගත්තා. රයිට් අපිට තව ගන්න පුළුවන් ළමයි කාර්තුවක්. දැන් ඔය ඇග්‍රීමන්ට් එනකොට කියන්නේ මෙන්න මේ කාර්තු කියලා කියන්නේ නේද? කාර්තුවේ අවසානය කොහොමද? අන්න කීමාල්. කීමාල් කියලා කියන්නේ කාර්තුවක අවසානය. කාර්තුවක අවසානය. කාර්තුවක අවසානය. ඊළඟට අපිට ගන්න පුළුවන් ළමයි තව එකක් අවුරුද්දක අවසානය. කොහොමද? අන්න හේ අවුරුද්දට කියනවා හේ කියලා. එහෙනම් හේ මාල්. එහෙම නැත්නම් නියොන් මාල්. දැන් මේ හේ මාල් කියලා ගත්තට පස්සේ ඔයගොල්ලෝ හිතන්න එපා නළුවෙක් කියලා. හොඳේ. ඒ නළුව ලංකාවේ මේ කොරියානු විදියට රයිට් ඒ කියන්නේ අවුරුද්දක අවසානය. අවසානය. රයිට් දැන් එතකොට මාල් කියලා කියන්නේ අන්තයනේ අවසානයනේ. ওই විදියට අපිට මේ වචන ටිකක් ගන්න පුළුවන්. රයිට් එතකොට ඉල් මාල් කියන්නේ දවසක අවසානය, වොල් මාල් කියන්නේ මාසයක අවසානය, එහෙම නැත්නම් දල් මාල්, කී මාල් කියන්නේ කාර්තුවක අවසානය, හේ මාල් එහෙම නැත්නම් නියොන් මාල් කියලා කියන්නේ අවුරුද්දක අවසානය. රයිට් ওই විදියට පාවිච්චි කරගන්න පුළුවන්. එතකොට මේ සතිය අන්තයත් එක්ක තමයි මේක එකතු වෙලා යන්නේ. මාල් මාල් මාල්. හරි. රයිට් ඊට පස්සේ මේ සතියට කියනවා ළමයි බොන්ජු කියලා. රයිට් ලබන සතියට කියනවා තාවුම්ජු කියලා. ගිය සතියට කියනවා චිනන්ජු කියලා. මේවා පාඩම් කරගන්න. මේ සතිය මොකද කරන්නේ කියලා අහුවොත් ඔන්න ඔයාලට ඉබොන්ජුවේ මොයෝ. රයිට් ලබන සතිය මොකද්ද කරන්න හිතන් ඉන්නේ. ගිය සතිය මොකද කළේ? ඔය වගේ අහන්න පුළුවන්. රයිට් එතකොට ඊළඟ පාඩම් ටිකට අනිවාර්යෙන් මේවා ඕනි වෙනවා. රයිට් ඊළඟට තියෙනවා ළමයි මේ මාසේ අන්න ඉබොන්දල් ඊට පස්සේ කියනවා ඉබොන් වොල්. රයිට් වොල්දල් කියලා කියන්නේ මාසයනේ. ඉබොන් කියන්නේ මේ කියන අදහස. මේ වර රයිට් මේ මාසේ. ලබන මාසයට කියනවා ළමයි තවුම්දල් එහෙම නැත්නම් තවුම්වොල්. තාවුම්වොල් එහෙම නැත්නම් තවුම්දල්. රයිට් ගිය මාසයට කියනවා චිනන්දල් එහෙම නැත්නම් චිනන්වොල්. රයිට් මේවා අනිවාර්යෙන් ලියලා පාඩම් කරගන්න. ඊළඟට මේ අවුරුද්දට කියනවා ළමයි කොරියානු භාෂාවෙන් ඔල්හේ. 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 ලබන අවුරුද්දට කියනවා නේනියුන්. ලබන අවුරුද්දට කියනවා මොකක් කියලාද? නේනියුන්. නේනියුන් ලබන අවුරුද්දට. රයිට් ගිය අවුරුද්දට කියනවා ළමයි චක්නියොන්. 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 ගිය අවුරුද්දට චක්නියොන්. රයිට් ඔය විදිහට ගන්න පුළුවන්. ඊළඟට තව ලියා ගන්න. රයිට් අන හනාතුල් සෙත් නෙත් යටතේත් මේක පාවිච්චි ගන්න පුළුවන්. මම ඒක මෙතන දීලා කැලෙන්ඩරයත් එක දෙන්න ඕන නිසා දැම්මේ. රයිට් හනා කියන්නේත් 1 රයිට් තුල් කියන 2 එක කමන්නේ ලියා ගන්න මෙතනදී. රයිට් අන්න බොන්චේ කියලා කියන්නේ වැනි වතාව කියන එක. එතකොට පළමු සතිය, පළමු වතාව නැත්නම් පළමු සතිය. හනා හන් බොන්චේ. ඊළඟට තුල් තු බොන්චේ කියලා කියන්නේ දෙවෙනි සතිය. රයිට් මේකත් ලියා ගන්න. දෙවන සතිය.
දැන් අහනවා පඩිය සාමාන්‍යයෙන් කවද්ද හම්බෙන්නේ කියලා. හරිද? එතකොට ඔයාලට කියන්න පුළුවන් මේ මාසේ දෙවෙනි සතිය වගේ වෙද්දි හම්බෙනවා කිව්වා කියලා. අර ඒ වගේ අදහස් වලදී නැත්නම් ඒ වගේ දෙබස් වලදී අපිට පාවිච්චියට ගන්න පුළුවන්. රයිට්? එහෙනම් හනා හන්බොන්චේ කියන්නේ පළවෙනි සතිය, තුල් තූබොන්චේ කියන්නේ දෙවෙනි සතිය. ඊළඟට තියෙනවා ඊළඟ එකත් ලියා ගන්න. රයිට්? ඊළඟ එකත් ලියා ගන්න. බලන්න මොකද්ද? සෙජ්ජේ එහෙම නැත්නම් සෙත් බොන්ජේ කියලා කියන්නේ තුන්වෙනි සතිය. රයිට්? සෙත්. ඇත්තටම ගොත් අර කොරියන් ඉලක්කම් ක්‍රමයේ යටතේ 1 2 3 4 කියන එක තමයි ඒගොල්ලෝ පාවිච්චිට අරන් තියෙන්නේ. හරි? ඊළඟට නෙත් කියලා කියන්නේ නෙත්චේ නැත්තම් නෙත් බොන්චේ කියලා කියන්නේ හතරවෙනි සතිය. හතරවෙනි සතිය. ඔය විදියට ළමයි ඔය වචන ටික අනිවාර්යෙන් පාඩම් කරන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට අච්චු පොතේදී හම්බෙන වචනත් පාඩම් කරන්න ඕනේ. මම ඔයාලගේ ගෲප් එකකට දාන වචනත් පාඩම් කරන්න ඕනේ. දැන් මම ඔයාලට කියලා දෙන්නම් වචන කොහොමද පාඩම් කරන්න කියලා. රයිට්? එතකොට වචන පාඩම් කරන්නේ මෙන්න මෙහෙමයි ළමයි. දැන් හිතන්නකෝ ඔයා දැන් අපි සාමාන්‍යයෙන් ඇත්තටම මේක ටාගට් එකක් එක්ක යන ගමනක්නේ. එතකොට ඔයාලා මේක ෂෙඩියුල් කරගන්න ඕන. හරිද? දැන් ඉඳලා පටන් ගන්න ඕන ෂෙඩියුල් එකකට වැඩ කරන්න. රයිට්? අපි කියනවා කාල සටහනක් කියලා. හරිද? ඔන්න මම ඔයාලගේ කාල සටහන අඳින්න හදන්නේ. රයිට්? කාල සටහනකට අනුව වැඩ කරොත් ළමයි අපේ ජීවිතේ ගොඩාක් දේවල් අපිට අචීව් කරගන්න පුළුවන්. ළඟා කරගන්න පුළුවන්. රයිට්? මේ කාලය කියන දේ ඇත්තටම ගොඩාක් හැම දෙයකටම හරස් වෙනවා කියලා කියනවනේ. එතකොට කාලය රන් හා සමානයි. රයිට්? එතකොට අපිට මෙහෙම ගන්න පුළුවන්. රයිට්? ළමයි මතක තියාගන්න කොරියන් පන්ති ගියා කියලාවත් කොරියන් සාමාන්‍යයෙන් දැන් ඔන්ලයින් හරි ෆිසිකල් හරි රයිට් කොහොම හරි ඇත්තටම මේක පන්තියක්නේ. එතකොට කොරියානු භාෂාව නිකන් ඉගෙන ගන්න පන්ති ගියා කියලා කවදාවත් කොරියාවට යන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට කොරියාවට යන්න නම් ඔයා පොඩ්ඩක් අසීමාන්විත ලෙස කැප වෙන්න ඕනේ. රයිට්? පළවෙනි දේ තමයි ළමයි මම මෙතනදී ඔයාලට කියන්නම්. පළවෙනි දේ තමයි කැපවීම කියන එක 100% තියෙනවා. රයිට්? කැපවීම. දෙවෙනි එක තමයි ළමයි උත්සාහය. රයිට්? උත්සාහය තියෙනවා. තුන්වෙනි එක තමයි ළමයි මොනවාද? අර අපි කියන්නේ වීරිය කියලා කියන්නේ මේ ටික ඔයාලා එකතු කරලා බලන්න. මම මේ කියන්නේ බොරුවද කියලා. හරිද? බොරුවක්ද කියලා ඔයාලට තේරෙයි. කැපවීම කියලා කියන්නේ හිතන්න වාගේ කැපවීම මෙහෙම තියෙනවා. දැන් ඔයා සාමාන්‍යයෙන් වෙනදට රෑ 10ට නිදාගත්තා කියන්නකො. දැන් ඔයා ඇත්තටම කොරියාවට යන්න බලාගෙන ඉන්න කෙනෙක්. රයිට්? ඔයා කැප වෙනව කොහොම හරි මං තව පැයක් මගේ නිදා ගන්න ටයිම් එකකින් මං ගන්නව කොහොම හරි. ඔයා පැය දැන් 10ට නිදාගෙන උදේ 6ට නැගිට්ටත් පැය 10ක් 15ක් නිදාගන්න 10ක් විතර නිදාගන්නනේ. රයිට්? මං පැය 10ක් නිදාගන්න එකේ මං කොහොම හරි පැය 9කට අඩු කරගන්න. අන්න ඔයා කැපකිරීමක් කරනවා. මේක කරන්න ඕනේ. දෙවෙනි එක තමයි උත්සාහය. උත්සාහය කියලා කියන්නේ ඔයාට පළවෙනි පාර වචන පාඩම් කරාට පස්සේ අමතක වෙන්න පුළුවන්. නැත්නම් පළවෙනි පාර ව්‍යාකරණය බැලුවට පස්සේ අමතක වෙන්න පුළුවන්. නමුත් ඔයාට මොකක්ද අර එක තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඔයා දිගින් දිගට මේක උත්සාහ කරනවා කියලා කියන්නේ අන්න ඔයාගේ උත්සාහය තියෙනවා. කොහොම හරි කරනවා. අන්න ඒ වගේ අදහසක්. තුන්වෙනි එක තමයි වීරිය. වීරිය කියලා කියන්නේ ළමයි මොනවා දේ වුණත් මගේ අවසාන බලාපොරොත්තුව කවදා හරි කොරියාවේ ඉන්චොන් කියන එයාපෝට් එකෙන් කොරියාවට ගොඩ බහිනවා කියන එක. රයිට්? ඔන්න ඔය තුන තියෙනවා නම් ළමයි ඔයාලට ඕනි දෙයක් කරන්න පුළුවන්. පැහැදිලි නේද මං කියන කතන්දරේ? කාලසටහනට එන්න කලින් මං ඔයාලට කිව්වේ පළවෙනි දේ තමයි මං ආයෙ කියන්නම් කොරියන් පන්ති ගියා කියලා කවදාවත් කොරියාවට යන්න බෑ. ඔයා ඒකට පොඩි ඉෆෙක්ට් එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ පොඩි කැපකිරීමක් කරන්න ඕනේ. සමහර ලාවට ඔයා නිදාගන්න දැන් යාළුවොත් එක්ක ඇවිදිනවා නම් ඒක නැති වෙන්න පුළුවන්. ඇයි? ඔයාට වචන පාඩම් කරන්න තියෙනවා, පේපර් කරන්න තියෙනවා. මම මේ අනාගතේ මගේ අනාගතේ ප්ලෑන් කරන්නේ. රයිට්? එතකොට ඔයාට ඒ දේවල් නැති කරන්න වෙන්න පුළුවන්. කොහොමද නැත්තම් මලගයක් වෙන්න පුළුවන්, මගුල් ගයක් වෙන්න පුළුවන්. ඒ දේවල් වලට යන්න බැරි වෙන්න පුළුවන්. හරි? ඒත් අවුලක් නැහැ. ඊළඟ එක තමයි ඔයා දෙයක් කරනවා කියලා හිතාගත්තොත් ඒ දේ අවසානයක් වෙනකන් ගෙනියන්න දැනගන්නවා. මම මේ දේ කොහොම හරි කරනවා. මගේ අවසානම බලාපොරොත්තුව මං කවදා හරි කොරියාවට යනවා කියන එක. හරි? හිම අනිවාර්යෙන් මං S2කින් මේ දකිනවා. අත් දෙකෙන් අල්ලනවා. ඔන්න ඔය බලාපොරොත්තු තමයි. අර කීමටත් කියනෝනේ ළමයි බලාපොරොත්තු තමයි ජීවිතේ ජීවත් කරවන්නේ. එතකොට ඔයාගේ බලාපොරොත්තු වෙන්න ඕනේ කවදා හරි අවසානයේදී කොරියාවට යනවා කියන එක. රයිට්? ඔය කොරියාවට යද්දි සමහර වෙලාවට ඔයාලට එක එක විදිහේ ප්‍රශ්න එන්න පුළුවන්. දැන් විභාගය කියන එක දැන් අපි ලියන්නේ දැන් ඔයාලා දන්නවා මේ වෙනකොට CBT කියන එක්සෑම් එක UBT බවට පරිවර්තනය වෙලා තියෙනවා. හරිද? තාම වෙලා නැහැ වෙමින් පවතිනවා කියලා කියනෝනේ. CBT කියලා කියන්නේ ළමයි කම්පියුටර් එකක් බේස් කරගෙන කරන්න තියෙන්නේ. රයිට්? මේකට සාමාන්‍යයෙන් එක සෙෂන් එකකට දාන්න පුළුවන් 75ක් වගේ. එතකොට මේ වගේ සෙෂන්ස් 4යි දවසකට තියෙන්නේ.
රයිට් උදාහරණයක් ගමුකෝ බලන්න 4ක් 5 35යි. මෙතනින් ගත්තොත් සාමාන්‍යයෙන් අපි නිකන් ඇවරේජ් ගමුකෝ 300ක් කියලා. හරිද? ඔන්න දවසකට විභාගේ දවසකටම ලියන්නේ මේ CBT ක්‍රමය යටතේ 300යි. නමුත් 2025 කියන්නේ ඕගොල්ලන්ගේ එක්සෑම් එක 2025 2026 ඉස්සරහට තියෙන හැම එක්සෑම් එකක්ම මේ UBT කරන්න ප්ලෑන් කරලා තියෙනවලු. එතකොට ලංකාවේ කම්පියුටර්ස් තියෙන්නේ අපේ විභාග හෝල් එකේ 75යි. එතකොට එක මැෂින් එකක් කියලා කියන්නේ එක්කෙනෙක්නේ. එතකොට එක යූසර් කෙනෙක්නේ. එතකොට එයා වගේ කී දෙනෙක්ද සාමාන්‍යයෙන් ඒ වගේ සෙට් 4යි ගන්න පුළුවන්. එතකොට 75 4යි ගන්න පුළුවන්. දවසකටම 300යි. රයිට්? එතකොට බලන්නකෝ සාමාන්‍යයෙන් ඇඩ්මිෂන් ගන්නකොට කී දෙනෙක් ගන්නවද කියලා නිකන් අපි උදාහරණයක් ගමුකෝ. 85000ක් විතර ඇඩ්මිෂන් ගන්නවා. දැන් ඔය 85000ම විභාගෙ ඉඳවන්න ඕනේද නැද්ද? විභාගෙ ඉඳවන්න ඕනේ. රයිට්? එතකොට විභාගෙ ඉඳවනකොට දවසකට ඉඳන්න පුළුවන් 300යි. නම් ඔයාලා හිතලා බලන්න මේ 85000ම ලියන්න කොච්චර කාලයක් යනවද? අවුරුද්දක් එකහමාරකට වැඩි කාලයක් යනවා. එතකොට ඔයාලට සාමාන්‍යයෙන් හිතෙන්න පුළුවන් දැන් ඉඳලා පන්ති යන්න ඕනේ නැහැ මට විභාගෙට කල් තියෙනවනේ. එහෙම කියලා හිතෙන්න පුළුවන්. නමුත් මතක තියාගන්න ඕගොල්ලන්ගේ සිස්ටම් එකේදී නැත්නම් ඕගොල්ලන්ගේ අවුරුද්දේදී මේ UBT කියන සිස්ටම් එක අනිවාර්යෙන්ම එනවා. ඒ ආවා කියලා කියන්නේ ළමයි මෙයාලා එක සෙෂන් එකකට 300ක් ඉඳන ප්ලෑන් කරනවා. රයිට් 300ක් හෝ ඊට වඩා වැඩි සංඛ්‍යාවක්. කොහොම හරි මේට වඩා වැඩි. හරි ඒක ගාම නිශ්චිතව කියලා නැහැ මෙන්න මෙච්චරයි කියලා. හරි එතකොට ළමයි හිතන්න ඔයාලා දැන් මේ 85000 මේ පළවෙනි ක්‍රමයට CBT ක්‍රමයට දේ ගත්තොත් අවුරුදු එකහමාරක් ගියා කියනවා අවුරුද්දයි දෙකෙන් එකක්. ඒ කියන්නේ අවුරුදු එකහමාරක් ගියා කියනකො සම්පූර්ණයෙන්ම සමස්ත විභාග ඉවර වෙන්නේ. හැබැයි මෙතනට ආවා කියලා කියන්නේ ඕගොල්ලන්ට මාස 6ක් වගේ ඇතුළත මොකද්ද වෙන්නේ ළමයි? සම්පූර්ණයෙන්ම විභාගය ආවරණය වීමක් වෙනවා. එතකොට මේකෙන් ඔයාලට ගන්න තියෙන දේ තමයි ඕගොල්ලන්ගේ කියන්නේ කලින් එක්සෑම් එකත් එක්ක සාපේක්ෂව ගොඩක් කාලයක් ඕගොල්ලන්ට වේටිං ලිස්ට් එකේ නැත්තම් පාඩම් කරන්න කාලය තිබුණාට මේකෙදි එහෙම කාලයක් ලොකුවට හම්බෙන්නේ නැහැ. හරිද? එතකොට මේ මාසේ ඇඩ්මිෂන් එක දුන්නාට පස්සේ ඕගොල්ලන්ට සමහරවිට ඉක්මනට එක්සෑම් එක එන්න පුළුවන්. ඇයි? එක සෙෂන් එකකට 300ක් ඉඳනවා. එතකොට ඒ වගේ සෙෂන් 4ක් 5ක් විතර ප්ලෑන් කරනවා. ඉතින් හිතලා බලන්නකො සාමාන්‍ය 1500ක් විතර දවසට ලියනවා. එතකොට කොච්චර කාලයක්ද තියෙන්නේ? මීට වඩා හාත්පසින්ම අඩු වෙනවා. භාගයක් අඩු වෙනවා. එතකොට එයාලා කියන්නේ ඒ අදාළ අවුරුද්දේ අදාළ එක්සෑම් එක තියන්න ඕනේ. දැන් 2024 ඇඩ්මිෂන් 2023 ඇඩ්මිෂන් ගත්ත කට්ටිය 2024ත් ලිව්වනේ. දැන් 2024 ඇඩ්මිෂන් ගත්ත කට්ටිය 2025 ජූනි වෙනකන් ලියනවා. එතකොට මොකද්ද වෙන්නේ? අර කට්ටිය විභාගේ වෙනකම් අල්ලන් හිටපු කට්ටියට අවුලක් නැහැ. කරගෙන ගියාට අවුලක් නැහැ. නමුත් විභාගය අතෑරලා ඒ කාලය ඇතුළත එයා පාඩම් කරලා විභාගේ බැරි වෙලාවත් කරගන්න බැරි වුණොත් එහෙම ඇත්තටම ළමයි කාලය අපරාධයක් වෙනවා. ඒ හින්දා ඔයාලා ලියන්නේ විභාගේ එකපාරෙම සමත් වෙනවා කියලා මතක තියාගන්න. හරි? ඒක මම ඔයාලට කිව්වේ ඔයාලගේ මේ CBT ක්‍රමය ඇත්තටම ඔයාලට UBT වෙලා තියෙනවා. CBT. හරිද? කම්පියුටර් බේස් කරපු එක්සෑම් එක දැන් මේ ටැබ් වලට අරන් ඇවිල්ලා තිනවා. ඒ කියන්නේ UBT කියලා කියන්නේ ටැබ් එකක් පාවිච්චි කරලා තමයි ඔයගොල්ලන්ට විභාග ලියන්න තියෙන්නේ. රයිට්? කම්පියුටරේ අර සාමාන්‍යයෙන් අපි ගත්තම කම්පියුටරේ ප්‍රමාණයනුත් විශාලයිනේ. හැබැයි ටැබ් එක කියලා කියන්නේ එච්චර විශාල දෙයක් නෙවෙයි සාමාන්‍ය විදියට. ඒ තාක්ෂණයකමයි ඒ විදිහමයි කිසි වෙනසක් නැහැ. නමුත් මොකද්ද? අර ප්‍රමාණය වැඩි කරලා තියෙනවා. රයිට්? එතකොට ළමයි ওই කතන්දර ටිකත් එක්ක ගත්තම ඕගොල්ලෝ දැන් පාඩම් කරන වේගය චුට්ටක් වැඩි කරගන්නවා. හරි? එතකොට කොච්චර පන්ති ගියත් වැඩක් නැහැ. කොච්චර මොන දේ කරත් වැඩක් නැහැ. ඔයා හරියට මේ දේ අධ්‍යයනය කරේ නැත්නම්. ඒ කියන්නේ ඔයාට අපි කියන්නේ මම නම් කියන්නේ හැමෝටම කියන්නේ කාලසටහනකට අනුව වැඩ කරන්න. එතකොට අනිවාර්යයෙන්ම සෙට් වෙනවා. හරි? දැන් මම ඔයාලට කියලා දෙන්නම් වචන කොහොමද පාඩම් කරන්න කියලා. දැන් හිතන්නකෝ ඔයාලා මම ඔයාලට පළවෙනි පාඩමේ වචන ටික දාලා තියෙනවා ක්‍රියාපදත් එක්කම. එතකොට ඔයාලා ළමයි සාමාන්‍යයෙන් දවසට වචන 10ක් එළියට ගන්න ඕන. රයිට්? අපි දැන් පාඩම් කරනවා කියලා අර සිංහල නෝට් එක වගේ නිකන් ඔහේ කියවගෙන ගියාට කොරියානු භාෂාවේ වචන පාඩම් වෙන්නේ නැහැ. හරි? ඒක හොඳට මතක තියාගන්න. මොකද්ද හේතුව? මේක ඇවිල්ලා අලුත් භාෂාවක්, අලුත් දෙයක් මේක. අලුත් අකුරු. රයිට්? අලුත් ප්‍රොනවුන්සියේෂන්. අලුත් දෙයක්නේ. දැන් සිංහලෙන් නම් අපි නෝට් එකක් කියවනකොට අපි දන්නවා සිංහල අකුරු කියන්නේ මොකක්ද? සිංහල කියන්නේ මේක කියලා. නමුත් කොරියානු භාෂාවේදී එහෙම දෙයක් වෙන්නේ නැහැ ළමයි. හේතුව තමයි මේක අලුත් භාෂාවක්. ඒ හින්දා අපේ මොළයට ගන්න ප්‍රමාණය හරිම චුට්ටයි. හරිද? ඒ කියන්නේ අලුත්නේ මේක. හැබැයි ටික කාලයක් ඇද්දී ඔයගොල්ලන් මේකට පුරුදු වෙයි. නමුත් මුල් කාලේදී මුල් අවධියේදී ඕගොල්ලන් ගොඩ ඔකට දෙන්න යන්න එපා. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ඔළුවට දෙන්න යන්න එපා. එතකොට තමයි කොරියන් එපා වෙන්නේ. ඔයා අනිවාර්යෙන් වචන 10ක් එළියට අරගෙන එක වචනයක් 10 වතාව ගානේ වගේ ලියන්න. දැන් හිතන්න අපි උදාහරණයක් ගන්නවා කබන් කියන එක. රයිට්? දැන් අපි දන්නවා කබන් කියන්නේ මොකද්ද? බෑගය කියලා දන්නවා.
දැන් ඔක දන්නේ නැති කට්ටියත් ඉන්න පුළුවන්. ඔයා මොකද්ද කරන්න ඕන? රයිට් අරගෙන දැන් වචන 10ක් ගන්න දවසට. අනිවාර්යෙන් ටාගට් එක තියාගන්න වචන 10ක්. පළවෙනි සතියේ ඔයා වචන 10 ගානේ ගන්න. දෙවෙනි සතියේදී වෙද්දි 10 මොකද්ද කරන්න ඕන? 15ක් විතර කරන්න. තුන්වෙනි සතිය වගේ වෙද්දි 20ක් කරන්න. ඔහොමම ඔයා දන්නේවත් නැතුව ඔයා ට්‍රැක් එකට වැටෙන්න පටන් ගන්නවා. හැබැයි මේ දේ කන්ටිනියු කරන්න ඕන. පැහැදිලි නේද? ඒ අතරතුරේ අභ්‍යාස කරන්න ඕනේ, දෙන වීඩියෝස් බලන්න ඕනි, රයිට් අච්චුපොත කරන්න ඕනි, වචන පාඩම් කරන්න ඕනි. ඔය වැඩ ටික ඔක්කොම ඔයා ඔය දවසේ ඔයාගේ ක්‍රියාවලිය ඇතුළත වෙන්න ඕනේ. මම ඉස්සරහට කොහොමත් තව වීඩියෝ 10ක් විතර යනකොට මම ඕගොල්ලන්ට ප්ලෑන් එකක් දෙනවා දවසේ නැත්තම් ඩේලි ඇචීව්මන්ට් කියලා දවසට ඔයා ටාගට් එකක් තියාගන්නට මෙන්න මේ ටික කරන්න ඕනේ කියලා. රයිට් මම ෆිසිකල් ක්ලාස් වල නම් ඒක කියලා තියෙනවා. එහෙම කිව්වොත් අනිවාර්යෙන් රිසල්ට් එකකුත් දාන්න පුළුවන්. දාපු කට්ටියත් ඉන්නවා. හරි? එතකොට මම ඔයගොල්ලන්ට දවසට ටාගට් එකක් දෙනවා මෙන්න මේ ටික මේ දවසට ඇචීව් කරන්න ඕන. කළාද නැද්ද කියලා මම වෙනම Google ෆෝම් එකක් එවනවා. Google ෆෝම් එකේ සබ්මිට් කරන්නත් ඕනේ. රයිට්? මේ හැම දෙයක්ම කරන්නේ ළමයි ඔයාගේ අනාගතය හදන්න. ඒක හොඳට මතක තියාගන්න. මම අවසානයේදී කියන්නම්. රයිට්? එතකොට මේ වගේ වචන 10ක් අරගෙන ඔයා මොකද්ද කරන්න ඕන? දැන් කබන්නේ. දැන් ඔයා දන්නෝ මේක කබන් කියලා. නමුත් ඔයාලට එක පාට මේක කියව ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයා මොකද්ද කරන්නේ? ගොතාගෙන කොහොම හරි කබං අර දැන් එතකොට කොරියන් ප්‍රනවුන්සියේෂන් එක වා සිංහලෙන් ලියනවා. කොරියන් අකුරු ටිකක් ලියනවා. කොරියන් ප්‍රනවුන්සියේෂන් එකක් ලියනවා. මේ ඔයාව පළවෙනි ට්‍රැක් එකට දාන්න තමයි මම මෙහෙම කියන්නේ. හරි? කාලයක් යද්දි ඊට පස්සේ ඔයා මේක කබං කියලා නිකන් ලියන්නේ නැහැ. ඇයි? එතකොට ඔයාලට හොඳට කියවන්න පුළුවන්. දැන් ඉන්න කට්ටියට එක පාටම කියවන්න බෑනේ. ඇයි අලුත්නේ. රයිට්? එතකොට ටික දවසක් ඔයා මේ එකම වචන ටික එහා මෙහා කරනකොට ඔයගොල්ලන්ට නිකම්ම සෙට් වෙනවා. හරි? එතකොට කබං කියලා ගත්තා. අන්න කබං බෑගය. ඔය විදිහට ඔයාට මතක හිටිනකන් සාමාන්‍යයෙන් එකම වචනේ 10 වතාවක් විතර ලියන්න. ලියද්දි ඔයා මොකද්ද කරන්න ඕන? කොරියන් එකත් ලියන්න ඕනේ, සිංහල එකත් ලියන්න ඕන, සිංහල ප්‍රනවුන්සියේෂන් එකත් ලියන්න ඕන. ඒ ලියන ගමන් ඔයා හයියෙන් කටින් මුමුණන්නත් ඕනේ. කබම් බෑගය, කබම් බෑගය, කබම් බෑගය, ශිගේ ඔරලෝසුව, ශිගේ ඔරලෝසුව. ඔය විදිහට දවසට වචන 10 ගානේ අරගෙන පාඩම් කරන්න පටන් ගන්න. පැහැදිලිද? ඒක අනිවාර්යයෙන්ම කරන්න. ඉස්සල්ලාම පළවෙනි කාලසටහනේ ඔයාලට දෙන්නේ වචන පාඩම් කරන්න. රයිට් ඔය අතරතුරේදී ඕගොල්ලන්ට දවසට ව්‍යාකරණ නෝට් එකක් වැටෙනවනේ. ඒකට දවස ගානෙම නැති වෙන්න පුළුවන්. නමුත් ඔයාලට වැටෙන දවස් වලට ඔයා අනිවාර්යෙන් මේ ව්‍යාකරණ නෝට් එක ලියාගෙන ව්‍යාකරණ කොටස් ටිකත් පාඩම් කරගන්න ඕනේ. ওই විදිහට ඔයාලා සතියක් කරලා බලන්න. එතකොට ඔයා ඉන්න තැනින් චූටි ස්ටෙප් එකක් හරි ඔයාලට උඩට නගින්න පුළුවන්. පැහැදිලි නේද කියන කතන්දරේ? අනිවාර්යෙන් මේ විදිහට කරන්න. මෙතන ඉන්න පුළුවන් සාමාන්‍යයෙන් ටිකක් දන්න කට්ටිය ඉන්න පුළුවන්. නමුත් දන්න කට්ටිය සහ නොදන්න කට්ටිය ඔක්කොටම මම ඔයගොල්ලන්ට කියන්නේ ඔයා මේ විදිහට කරොතින් ඔයාගේ ටාගට් එක ඇචීව් වෙනවා. එන්න ඔයා මොකද්ද කරන්නේ? මේ පඩියෙන් පඩිය උඩට නගින එක තමයි ඔයා කරන්නේ. මෙහෙම. හරි? ඔන්න ස්වර ව්‍යංජන ඉගෙන ගත්තා. අකුරක් නිර්මාණය කරගත්තා. වචනයක් හදාගත්තා. වාක්‍යයක් හදාගත්තා. කියවන්න පුළුවන් වුණා. දැන් ව්‍යාකරණත් එක චුට්ටක් පුළුවන්. ඔන්න ඉලක්කම් එකතු වෙනවා. ওই විදියට දැන් ආයෙ වචන එකතු වෙනවා. ওই විදියට ගියොතින් ඔයාලට පඩි ටික නගින්න හති නැතුව නගින්න පුළුවන්. එකපාරට මෙතන ඉඳලා මෙතනට නගින්න බෑ ළමයි. ඒක කරන්න බැරි වැඩක්. හරි? ඔය ඇතුළතදී මොනවාද සංස්කෘතිය ඉගෙන ගන්න ඕන. රයිට්? අපි කියන චොම්බ කොටස් කියලා. මුන්හා කොටස් ටික ඉගෙන ගන්න ඕන. හරිද? වචන ඉගෙන ගන්න ඕන. ව්‍යාකරණ ඉගෙන ගන්න ඕන. ඒ ඇස්සේ අභ්‍යාස කරන්න ඕන. ඔය වගේ වැඩ ගොඩාක් තියෙනවා. හරි? ඒ හින්දා ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට දෙන ටාගට් එක තමයි වචන ටික පාඩම් කරන්න. දවසට වචන 10 ගානේ ගත්තොත් දවස් 7ක් තියෙනවා. රයිට්? 7 ගුණ කිරීම 10 කියලා කියන්නේ වචන 70ක් ඔන්න සතියට පුළුවන් වෙනවා. රයිට් ඔයාට ඔය වචන 70ම මතක නැති වෙන්න පුළුවන්. නමුත් ඒක එච්චර හිතන්න එපා. ඔයාට කොයි වෙලේ හරි ඔයා පාඩම් කරලා තියෙනවා නම් ඒ වචනේ ඔයා පේපර් කරද්දීම එන්න පටන් ගන්නවා ළමයි. හරි? එතකොට ඔය වැඩේ ඔය විදිහටම කරගෙන යන්න අනිවාර්යෙන් එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම ඉස්සරහදී කියන්න ඔයගොල්ලන්ගේ දවසේ ටාගට් එක සහ දවසේ ඔයගොල්ලන් ප්ලෑන් කරන්න ඕනේ කොහොමද කියලා. රයිට් ඒක මම ඔයගොල්ලන්ට කොහොමද දෙනවා. ෆිසිකල් එකේ නම් මම දවසට දීලා තියෙන්නේ දවසට පාඩම් 5යි. ඒ විදිහට ඒගොල්ලන්ට දීලා තියෙන්නේ. එතකොට ඔයාලටත් පුළුවන් ඔයාලට මම අනිවාර්යෙන් දෙනවා. මොකද ඔන්ලයින් එකේ සම්බන්ධ වෙච්ච අලුත් අය ඉන්න නිසා ඒගොල්ලන්ට කියන්නේ ඔයාලට තියෙන්නේ දවසට වචන 10ක් අරගෙන සතියක් එක දිගට සතියක් පාඩම් කරන්න ඕනේ. සතියක් කියලා කියන්නේ මේ වචන 10ම සතියක් කියන එක නෙමෙයි. එක දවසකට වචන 10 ගානේ අරගෙන එතකොට අවසානයේදී වචන 70ක් පුළුවන් වෙලා තියෙනවා. ඔය අතරතුරේ ක්‍රියාපදත් ගන්න. රයිට් ක්‍රියාපදත් ගන්න. ක්‍රියාපද 3ක් 4ක් දවසට ගන්න. ඔය විදිහට පාඩම් කරලා බලන්නකො. එතකොට ඕගොල්ලන්ට වචන පාඩම් කරන්න අමාරු වෙන්නේ නැහැ. පැහැදිලි නේද? රයිට්. එහෙනම් ළමයි අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු ඊළඟ කොටසත් එක්ක.